ලොව අති දුර්ලභ වූ පටිබාන කාව්‍යමය බෝධි පූජාව පළමු කොටස මෙතැන් සිට. අවසරයි ශ්‍රද්ධා බුද්ධ සම්පන්න පින්වත්නි පින්වතියනි පින්වත් දරුදරියනි අද මේ උත්තම මහා පින්කම සඳහා මේ පිනතුන් පැමිණිලා මේ සේත්වන්නා උතුම් අවස්ථාවේ බලාපොරොත්තු වන්නේ අති දුර්ලභ ලෝක පහන්නා වූ සම්මා සම්බුද්ධ ශාසනය ඇසුරෙන් සීල සමාධි ප්‍රඥා ගුණ පූර්ණිය කරගෙන නිවන් සාක්ෂාත් කරගැනීම පරම අදිෂ්ඨානය කරගෙන ඒ වාගේම සෑම සියලු ලෝක සත්ත්වයන්ට මේ අමා ශාන්ති ආශිර්වාදයේ විහිදී පැතිරී වසින් සියලු ලෝක සත්ත්වයන්ට නිදුක් නිරෝගී සුවපත් භාවයෙන් යුතුව යහපතින් ජයග්‍රහණයෙන් අභිවෘද්ධියෙන් යුතුව නිවන් සාක්ෂාත් කරගන්න හේතු වාසනා පහළ වේවා කියන අදිෂ්ඨානය තබාගෙන ඒ අමා ආශිර්වාදයේ සියලු ලෝක සතුන් කෙරෙහි පතුරවමින් අප්‍රමාණ මෛත්‍රී චිත්තයේ පතුරවමින් මහා ශාන්තිය උදා කරගන්න බව තේරුම් ගන්නට ඕනේ. මෙම ස්ථානයේ අභිවෘද්ධිය සඳහා නොඑක ආකාරයෙන් කටයුතු කර දීලා මේ ගමේ පින්නත් ත්‍රිස ඇතුළුව තවත් නොයෙක් නන් දෙසින් පැමිණෙන පින්නත් ත්‍රිස එකතු වෙලා මෙම ස්ථානයේ අභිවෘද්ධිය සඳහා නොයෙක් ආධාර උපකාර කරලා ධනේ ශ්‍රමයේ කාලයේ වැය කරලා සිද්ධ කරගත්තා වූ ඒ පූජනීය ස්ථානයේ අභිවෘද්ධිය ප්‍රතිඵලයේ මුදුන්පත් වීමක් අද දවසේ මේ විශේෂයෙන් සිද්ධ වෙමින් පවතින්නේ. හෙට උදේ ඒ උතුම් නැගත් මොහොතකදී නේත්‍රා ප්‍රතිෂ්ඨාපනයක් සිද්ධ කිරීමෙන් සම්මා සම්බුදු පියාණන් වහන්සේ ජීවමානව වැඩ සිටිනවා සමානව ගෞරවයක් ඇති වෙලා මහා ශාන්තියක් උදා වේවා කියනවා අධිෂ්ඨානය තබාගෙන මෙතෙක් මෙමෙ ස්ථානයේ මේ කටයුතු කළ සෑම සිළු දෙනාටම ඒ ආකාරයෙන් තිබුණ බාධා අවිරකම් දුරු වෙලා වස්ත්‍ර දුරු වෙලා සැනසිල්ලෙන් සාන්තියෙන් යුතුව ඉදිරි කටයුතු කරගන්න ලැබේවා. බාධක මාරක අනුපද්‍රා දුක් කරදර දෝෂ ආදී කුරුදු දුරු වෙලා හැම දිනාටම යහපත ජයග්‍රහණයේ උදා වේවා කියලා අධිෂ්ඨානය තබලා අද මේ මහා පූජාව සිද්ධ කරන්න බලාපොරොත්තු වෙන බව සිහි කරගන්න ඕනේ. එනිසා මේ උත්තරීතර මහා පූජාව ආරම්භ කරන දැන් බලාපොරොත්තු වෙනවා සෑම සියලු දෙනාම සාදුකාරයක් දෙන්න. වැද බුදු සජීඳුන්ගේ මහා ගුණ කඳ කුදමු වැද බුදු සතහමත මේ ගුණ කඳ කුදමු වැද මහා සංඝ පෙරත මහා ගුණ සිහි කරමු වැද මහා තෙරුවනත ගුණ සිත මතු කරමු බුදු දම් සංඝ කියන මහා ගුණ ලොවේහි ඇති හැම එලි කඳට වැඩි මහා බල මෙතැන දෙති ඒ තෙරුවන් එළිය තුන් ලොව එළිය දෙති එම මහා එලි කඳට අද මෙහි එළි සිදෙති තුන් ලොව බබරවන තෙරුවන් සිහි කරමු මහා ගුණ සඳට අද පහනක් කුඩමු සමතින් දැල්ලුලිස සැමතිස නතු කරමු ඉලොවට එළිය දෙන ලෙස පහනක් නගමු සමතින් දැල්ලුලිස මෙම පහන දෙරුවන් ගුණ කඳට මෙපහන් පිදියාවා
දම් සඳ ගුණය සැමමුවදතේ ඒවා සැම ගුණ සාදුහදදී පූජාදීවා බුදු පිය ගුණ කදතේ සැමතින් පුදනේ මෙනා මහඉරි පහන් දල්වැමු සැම අතිනී දෙනා ඇගල්ලයයි ගම් පෙදෙදෙහි උපතවනා ධම්මානන්ද හිමි අමතෙමු මෙ බඳු තැනා සැමතින් දැල්ලෝ ලෙස මෙ පහන් දල්වමිනේ බුදු රජ ගුණ එළිය තුන් ලොව නැගිනේ මිනේ මේ බුදු පාන දල්වාලන විරසගෙන දෙරුවන් පහන දෙමි දල්වනු මැනවි ගුණ සැමතින් දැල්ලු ලෙස මේ පහන් එළියාවා තුන් ලොව බුදු එළිය සැමතින් විහිදේවා දැල්ලෝ මේ පඳු පහනෙහි ගුණගෙන ඒවා එම හිමි සදුට සැමදොත් ගුරු කරවාවා මෙම තැන් රොයෙක් හැදේ කම් කරමින් දෙවලා දිව මන් මුනි දුන්ගේ ගුණ කඳ මතු කරලා බුදු මහණෙත් ගුණයේ ලෝකෙත ගින දෙවලා දෙන එමි හිමියන්ට තෙත පත නෙමු මෙකලා බාදක තියලු තැමේ මාරක දුරු ඒවා ඇත්වා දෝස කටවා දොස දුරු ඒවා සැමගෙම අතිරි එම සමිදුට හිමි වේවා සැම රැක වරණ බුදු ගුණ සරණින් වේවා මෙම තැන් පොදු බිමක් විලතින් ගුණ දෙවනා මේ බුදු බිමට ගුණ තෙවනක් ගෙන දෙවනා උපතේ ගමද දේන පුරයයි කියනා පඤ්ඤාතර හිමි අමතෙමු ගුණ තිතිනා සදහම් එළිය සැමතින් පැතිරි යන්නේ මේ කෙරුවන් පහනගෙන පහනක් වන්නේ සමතින් දහම් පහනක් දැල්ලුව මෙන්න සාදුය ලද දෙන්න මාතෙත සිදුවන්නේ ධම්මා පහන දැල්ලු එම හිමි දුවෙත කායික රෝග බාධක දුරු කෙරෙන්නේ වත මේ දෙත් බලින් ලැබිලා දුක් නොමැති සිත නිදුකයි නිරෝගී පතනෙමු සැවොම වත දෙනගමු වේල මහා කොබ වෙන තැන් ඉන්නේ පලිවෙන් අධිපතිව මහා ගුණ කඳ දෙන්නේ හැඩි පන්නලය ඉපදුන ගමි නම වෙන්නේ පඤ්ඤා ලෝක හිමි සඳු වෙත අමතන්නේ මහසඟ එළිය තුන් ලෝකෙත පැතිරෙන්නේ දෙරුවන් ගුණ පහන් එළියෙන් ගනිමින්න මහසඟ එළි පහන දල්වා සිත දෙන්නේ සැමතින් දැල්ලු ලෙස සැම සාදුය දෙන්නේ මේ උතුම් පින්කම සීකරමින් සද්ධා බුද්ධි සම්පන්න මේ සෑම් සියලු පින්වත් පිරිස
දැන් මේ බලාපොරොත්තු වන්නේ ත්‍රිවිධ රත්නේ අප්‍රමාණ ගුණ සිහි කරලා ඒ අප්‍රමාණ මහා ගුණාලෝකයේ අනන්ත ලෝකෙෙහි පැතිරේවා අප්‍රමාණ ලෝක සත්ත්වෙන් දහම් ඇස පහළ වේවා සියලු ලෝක සත්ත්වෙන්ටම අපට මෙන්නව බාධක මාර්ග අපලපද්දා දුක්තරදර දෝසාන්තකාර දුරු වේලා දුර්භික්ෂ බය අමනුෂ බය රෝග බය දුරු වේලා යහපතින් ජයග්‍රහණයෙන් අභිවෘද්ධියෙන් යුක්තව ඇතිබව භවෝග සත්ත ණය නැතිබව වරදක් නැතිබව කියන ගුණයන්ගෙන්ද ආයිස වර්ණයේ සැපේ බලයේ පරිමහාන ඥානීය කියන කාරණාවන්ගින්ද පූර්ණ භාවයටපත් වෙලා චන්ද්‍ර සූර්ය ලෝභමුලා යන්නාසේ ජීවනාලෝකයෙන් යුක්තව සාමයේ සමාදානී යහපතින් ජයග්‍රහණයෙන් අභිවෘද්ධියෙන් යුක්තව ඒකාන්තයෙන් උතුම් නිවන් සාක්ෂාත් කරගෙන සියලු සංසාරවල කෙලවර කරන්න හේතු ආසනා පහළ වේවා කියන මේ මහා අදිච්ඡානේ තබලා අද මේ මහා පූජව පහරි සිද්ධ කරන්න බලාපොරොත්තු වෙනවා කියා සෑම සියලු දෙනාම සිහි කර ගන්න ඕනේ. ඒ වගේම මෙම ස්ථානෙටත් ඒ වගේම මේ ගම් ප්‍රදේශයටත් අවට සියලු ගම් ප්‍රදේශවලටත් ඒ වගේම මුළු ලක්පති ජනතාවට ලක්දිවටත් ඒ වගේම සියලු මේ මිනිස් ලෝකයේ ඇතුළු සක්වල සියලු දෙනාටත් සියලු සක්වලටත් සියලු අප්‍රමාණ වන්නා වූ සක්වල වාසී සියලු සත්ත්වයන් දෙන්න සියලු සක්වලටත් මේ මහා චිත්ත සාන්තිය විහිදේවා පැතිරේවා අප්‍රමාණ ලෝක සත්ත්වයන්ට අමා සාන්තියක් බවට පත් වේවා කියනවා අදිස්ත්‍යාන් තබලා අද මේ මහා පූජාව සිද්ධ කරන්නට අනන්ත ලෝක සත්ත්වයන්ට ඇරයුම් කරලා අනන්ත ලෝක සත්ත්වයන් මේ මහා පූජාවට සම්බන්ධ වෙන්න අවස්ථාව සැලසලා දීලා අපි මේ මහා පූජාව සිද්ධ කරන්න බලාපොරොත්තු වෙමු සෑම සිල් දිනාම සාදුකාරයක් දෙන්න මුනිඳු ගුණ සිතමු මුනිරුව මනසේ මවමු ගුණය වෙත නැමෙමු පදද මුනි රජ වෙතට පුදමු දෙති සක් ගුණරුව බුදුරුව මැවිලා අතු අනු ගුණ ලකුණින් සැරසෙවිලා දෙතිය සොළොස් පාසලකුණු මැවිලා බුදුරුව වැඩ මාවා සිතේ මැවිලා හදවත් සැමගේ බුදු මැදුරුම ලෙස වේවා සුදු මහ නෙළුම් ආසන හදේ මතු වේවා මැව් බුදු පියාණෝ හද වෙත වැඩමාවා සුදු මල් අසුන වෙත වඩමා හිඳවාවා සැම බුදු පියවරුන් ගුණරුවකින් වේවා සැනෙකින් මැවි හද මැදුරට වැඩමාවා සුදු මානිලුම් මල් ආසන මැවි ඒවා සැම මුනි පියවරුන් වෙත පූජා දේවා මහා සංඝ පෙළද ගුණරුවකින් මැවිවා හද බුදු මැදුරු වෙත සැනෙකින් වඩීවා මැව් සුදු නෙළුම් ආසනගෙන පිදේවා මහා සංඝ පෙළ මෙලෙස වැඩමා හිඳීවා සම්බුදු ගුණරුවෙන් සිරි බුදු රත්න නැගිලා සරණක් ඝන රැසින් සැමසක් වල බබලා
මෙමනද උතුම් බුදු රත්න කඳ සහ ඇදිලා සමසක් වලට යාවා සිත සනසවලා අපමණ සියලු සමසක් වලටම ඉන්න දෙවි බඹ සැමට නද පතුරමි මෙලෙසින්න මෙම නද අසා තෙරුවන් ගුණ පුදවන්න දෙවි බඹ එන්න සැමතින් අද මෙලෙසින්න අපමණ සියලු සැමසක් වලකම ඉන්නා නොමිනිත් සැමට නද දෙමි අද සතුටින්නා මෙම නද අසා තෙරුවන් ගුණ පුදමින්නා සුගතිය නිවන ලබනුව සැම සතුටින්නා අපමණ සියලු සැමසක් වලකම ඉන්න සැමලෝ සතට නද පතුරමි ගුණයෙන්න මෙමනද අසා තෙරුවන් ගුණ පුදමින්න සුගතිය නිවන ලබනුව සැම සතුටින්න මෙම සැම දෙනගේ නෑ හිතවත් සියලු දෙනා මොන භාවේ සිටි නමුත් සිහි කර සිටිනු මැනා ඒ සැම වෙතද සැම යහපත ලැබින මිනා මේ සෙත පතුරවමු මහ සෙත නැගෙනු දැනා ඒ සැම වෙතද කිසි දුගතිය නොවේවා සුගතිය නිවන ඒ සැමටද ලැබේවා මතු දුක් ගිනි නොදෙන බුදු මග දකිවා නිවනේ අමාසුව සැම වෙත ලැබීවා සියලුම සතට මේ ගුණ ඇරයුම දුන්නා ජය සිරි බෝධි මහා මළුවක් මවමින්නා සැමලෝ සත සමග මළුවට පැමිණෙන්නා පුදනෙමු මුනි දහම් සඟ තෙරුවන දන්නා සැම වෙත උතුම් තෙරුවන් සමවත නගලා බුදු දම් සඟ කියන තෙරුවන් ගුණ හිතලා නැමදුම් ගය ගයා තෙරුවන් ගුණ පුදලා සැරසෙමු පුදන්නට මුනිවරු ළඟ සිතලා සාදු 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 සුලෝකාග්ලු සම්මා සම්බුදු පියාණන් වහන්සේලාට උතුම් වූ ශ්‍රී සද්ධර්ම රත්නේට උතුම් වූ මහා සංඝ රත්නේට මාගේ මේ අග්‍ර වූ ශ්‍රේෂ්ඨ වූ මහා නමස්කාරී වේවා කියා සිහි කරමින් සෑම දිනම පළමු නමස්කාර පාඨය සද්ගායනා කරන්ට සාදුකාරයක් දෙන්න සෑම දිනම නමස්කාර පාඨය සද්ගායනා කරන්ට සාදුකාරයක් දෙන්න සරණාගමනේ සිද්ධ කරගන්න මේ සරණ වාක්‍ය සද්ගායනා කරන්ට බුද්ධං සරණං ගච්ඡාමි
ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံපි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံපි සංඝං සරණං ගච්ඡාමි တတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံපි ධම්මං සරණං ගච්ඡාමි တတိယံපි සංඝං සරණං ගච්ඡාමි ဣတိපි සෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විචාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරති සද්ධාදීව මනුසානං බුද්ධෝ භගවාති ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සංසිද්ධිකෝ අකාලිකෝ ඒහි පච්චිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤෝහිති සුපටිපන්නෝ භගවතු සාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතු සාවක සංඝෝ ඤායපටිපන්නෝ භගවතු සාවක සංඝෝ සාමීචිපටිපන්නෝ භගවතු සාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට පුරිස පුද්ගලා ඒස භගවතු සාවක සංඝෝ ආහුනේයෝ පාහුනේයෝ දක්ඛිනේයෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්හෙත්තං ලෝකස්සාති සත්කාරයක් දෙන්න සුචරිතාදිත්‍යාන උදා කරගන්න මේ කල්පද කියන්නේ මම සතුන් නොමාරමි සොරකම් කිසිත් නොකරමි දුසිරිතෙන් දුරු වෙමි බොරු බසින් මත් පැනින් වැළකෙමි සාදුකාරයක් දෙන්න හැමදෙනාම ඒ සම්මා සම්බුදු පියාණන් වහන්සේලා අග්‍ර කර මහා සංඝරත්නේ මහා ගුණරුවේ නිර්මිත වැඩසිදිනවා සමාන ගෞරව සිත් ඇති කරගෙන චිත්ත ප්‍රබෝධයෙන් ප්‍රසාදයෙන් යුක්ත වෙලා මේ මහා පූජෝ පහාරයන් සිද්ධ කරන්න බලාපොරොත්තු වෙනවා කියා සිහි කරගෙන අනන්ත ගුණ සිහි කරන මේ කාව්‍යයන් මේ ආකාරයෙන් මතුවලා ඉනවා ඒ වාගේ මේ අප්‍රමාණ ගුණ සිහි කරමින් සාන්තෝ නිහලවින්ට ඒ කල් කියන්න අවශ්‍ය නැහැ ඒ කියන අර්ථය හොඳින් තෝරා ගන්නට හිත යොමු කරලා චිත්ත ප්‍රබෝධයෙන් ප්‍රසාදයෙන් යුක්තව අර්ථවත් වටහා ගන්නට උත්සාහ කරලා ඒ මහා ගුණ සිහි කරමින් ඉන්ට බලාපොරොත්තු වෙන්න ගාථාව කියන්න කියන වෙලාවට ඒ ගාථාව කියමින් ඒ ආකාරයෙන් පූජා කර ගන්නට කරුණාමෙත් මහදිය කඳගෙන දුන්නා සදාහම් මහරස පැන් කඳගෙන දුන්නා මුනි පිය රජානෝ මේ දම් දිය දුන්නා දම් දිය දුන් සමිඳුනේ අද පුදවන්නා
අපවෙත සිසිල දුන් සමිඳුනි ගුණ දැකලා සැම දෙන සමග ආවා පුදනට හිතලා අපමණ සෙත දෙව් සමිඳුනි ගුණ දැකලා අද අපි පුදනවා සිසිලැති පැන් මවලා සතදම් දුන්න බුදු සමිඳුනි ගුණ දන්නේ එනිසයි පිරිස සමගින් මේ පුදවන්නේ සතපැන් මවා පුදනට බුදු සමිඳුන්නේ අවතර පතමි කරුණා බැති සිතකින්නේ සැම දෙන වෙතට තෙරුවන් සමවත වේවා සැමගෙම දෝත අද දින පිරිසිදු වේවා සිසිලති රසැති පැන් බඳුනන් මැවි ඒවා විහිදමු මුනිඳු ළඟ ලෙස මේ පිදියාවා සාදු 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 බුදු රජිඳුනේ ඔබ දුන් ධම්මග රැගෙන සංඝ පෙළ සංවරයි මග ඵල ලැබු එතැන දිවමන් ලෙස දකිමි මනසින් රුව මැවුන ඒ සංඝ ගුණ සිතමි පැන් පිදුමට ඉතින කරුණා මෙත් මහදිය කඳ ගෙනෙන්නේ සදාහම් අමාරස පැන් කඳ ගිනින්නේ ඒ සංග පෙළවෙතයි මේ පැන් පුදන්නේ සංග පෙළ පුදන්නයි මේ තැර සෙවෙන්නේ සමතට සිසිල් රස පැන් බඳුනන් මැවිලා අභියස මහා සඟ පෙළ සමතින් මැවිලා පූජාවන ලෙසින් ගුණ අදිතන් කරලා විදමු මැවූ පැන් බඳුනන් සැම සකලා අපමණ ගුණැති මා සඟ පෙළ පිදේවා මේ පැන් බඳුන් සඟ පෙළ වෙත ඇදේවා නොවඩුව පිදුම් වන ලෙස සිත සදාවා සාදුය නද දෙන්න සඟ පෙළ පුදාවා සාදු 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 මුනි පිය රජුනි සැමතින් අද පුදන මෙනා ඔබේ මහා සෞ පෙළද සිහි කර ගුණෙනි බලා ඔබ වෙත පුදන සැනෙකින් තව පිදෙන මෙනා ගාතා නද දෙවමි පිළිගනු මැන විදිනා සාදු සාදු සාදු
සුගන්ධං සීතලං කප්පං පසන්නේ මధుරං සුභං පානීයේ මේතං භගවා පටිගන්හාතු මුත්තමං සුගන්ධං සීතලං කප්පං පසන්නේ මధుරං සුභං පානීයේ මේතං භගවා පටිගන්හාතු මුත්තමං සුගන්ධං සීතලං කප්පං පසන්නේ මధుරං සුභං පානීයේ මේතං භගවා පටිගන්හාතු මුත්තමං සාදු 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 බුදු සමිඳුනි නිවෙනට මගගෙන දුන්නේ අරියට ගිවු දහම සිහි කර සිතමින් අපමණ රතැති පැන් සිසිලක් ලැබූ මෙන්න දම් දිය පෙවුන විට සැනසෙයි නිවනින්න සාදොත් මෝහගිනි සහ මුල සිඳී යති නිවනේ අමාසුව සිසිලස හදේ වෙති එමවන් අත දහම් දුන් මුනි රජා බැති ගුණ සිතගෙන පුදෙන විලසට මිති ඇති බුදු පිය රජානනි අප සැමමි ආවි එමේ ගුණ පුදන්තයි මහ පැන් සිහි උවේ අට රස පැන් පෙරා පිරිසිදු කරේ උවේ හැමතෙත රැගෙන පුදනට සැම සහ ආවේ අත පැන් බඳුන් සමතට අද මවා ඇත බුදු පිය රජ ළඟම ලෙස අපේ මිති විත අදිටන් කරමි අඩු නැති ලෙස මෙවි යත අපමණ ගුණ කඳට අට පැන් පිදී යත සමතින් මේ බඳු අට රස පැන් මැවේවා සම බුදු පියවරුන් අභියස පිනේවා නොආදුව පැන් පුදමි යන සිත නැගීවා සමතින් විහිද මහ අට පැන් පිදේවා සාදු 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 බුදු සමිඳුනි ඔබේ සෞපෙල ගුණ දකිමි අරියට ගිව් දහම ගෙන එන හැටි දකිමි එම සංග ගුණ කඳට අද මහගරු කරමි අට පැන් මවා විහිදා සංග පෙළ පුදමි අපමණ මහ සංඝ රත්නයේ වෙත මෙන්න නොආදුව මවා විදමි යන සිතකින් සමතින් මව මවා අට පැන් විහිදන්නේ
සංග පෙළ පිදේවයි සාදුය නද දෙන්න සාදු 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 නොආදුව බුදු රජුන් ළඟ අද පිදී ඇත මා සංග පෙළ වෙතද අඩු නැත පිදී ඇත බුදු රජවරු මුල් වේ ගාතා ගයයිත සංග පෙළ එවිත පිදේවයි සිත තබාගත සම්බුදු පියාණනි ළඟ ලෙසම යෙන්නේ අටපැන් පුදෙමි ගාතා නද දෙවෙමින්නේ ඒ පූජා සැනින් සංග පෙළ සිහි ගන්නේ පිදුමන් කෙරේවයි දැන් ගය ගයවන්නේ සාදු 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 අදිවාසේතුනෝ බන්තේ අට්ඨපානං පරිකප්පිතං අනුකම්පං උපාදාය පටිගන්හාතු මුත්තමං අදිවාසේතුනෝ බන්තේ අට්ඨපානං පරිකප්පිතං අනුකම්පං උපාදාය පටිගන්හාතු මුත්තමං අදිවාසේතුනෝ බන්තේ අට්ඨපානං පරිකප්පිතං අනුකම්පං උපාදාය පටිගන්හාතු මුත්තමං සාදු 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 සිරි මුඛ සුවඳ ධම්පද මුනි රජ දුන්නා එම ධම් සුවඳ ලොව මහ සුවඳ මේ දුන්නා බුදු සමිඳුනි මේ ගුණ කඳ දකිමින්නා සුවඳැති දැහැත් පුදනට අප මෙහි එන්නා ධම්පද සුවඳ ලෝ සත මුඛ සුවඳ දෙති එම මුඛ සුවඳ හඳ නිවනට රැගෙන යති මුක ගඳ වදන් එම විට කිසි නොමැති වෙති එම ගුණ හඬ දෙව් මුනි රජ පිදෙනු ඇති සම්බුදු පියාණනි මේ ගුණ දැක එන්නේ ලෝසත සමග පුදනට මේ සැරසෙන්නේ සුවඳැති දැහැත් පුදනට සත සමගින්නේ සැමතට මවනවා හිතු පැතු ලෙස වන්නේ සුවඳැති දැහැත් සැම දෝතින් මැවේවා හිතු පැතු ලෙස මැවී විහිදී පිදේවා මුනි රජිඳුනි මේ දැහැත් පිළිගනීවා අනුකම්පා සිතින් පුදනට දෙවාවා ලෝසත ගුණ සිතෙන් මේ ලෙස පුදනු ඇත බුදු පිය රජා
දකිනු ඇත. අභියස ලෙස විඳන් පිදුමන් මෙදින වෙත. සුවඳැති දැත් විහිදමු අද පිදෙනු ඇත. සාදු සාදු සාදු. සම්බුදු පියාණනි මේ ලෙස පිදුවා වෙති. මහා සංඝ ගුණ කඳද අද අප දකිනු ඇති. අපමණ දම් සුවඳ මුක හඬ සඟුණු දෙති. සඟ මුක හඬද සත නිවනට රැගෙන යති. එම ගුණ දෙවන මහා සඟ පෙළ මැවි ඇත. සුවඳැති දැත් සැම දොතට මවා ඇත. විහිදී පිදෙන විට අපාමන නැගී අත. සාදුය නදින් පුද නෙමු සඟ පිදී අත. සාදු සාදු සාදු. බුදු රජින්දුනේ මහා ගුණ කඳ සිහි කෙරුවේ. සඟ පෙළ වෙතද ගුණ කඳ සිහි කර පිදුවේ. සුවඳැති දැත් පිදු ගුණ කඳ මතු කෙරුවේ. ඔබේ ගුණ කඳ මුල්ව ගයනමි යලි සිදුවේ. සාදු සාදු සාදු. නාග වල්ලි දලු පේතං චුන්න පූග සමායුතං සම්බූලන් පටිගන්හාතු සතං පූජේමි දං දිනෝ. නාග වල්ලි දලු පේතං චුන්න පූග සමායුතං සම්බූලන් පටිගන්හාතු සතං පූජේමි දං දිනෝ. නාග වල්ලි දලු පේතං චුන්න පූග සමායුතං සම්බූලන් පටිගන්හාතු සතං පූජේමි දං දිනෝ. සාදු සාදු සාදු. මුනි රජවරු ළඟ විලසට පිදුවේ. මහා සංඝ පෙළ ළඟ විලසට පිදුවේ. අනත කුසල් පින් කඳ මතු කෙරුවේ. පතුරෙමු සත සෙත පත නෙමු පොදුවේ. මුකරද සැමලෝ සතට නොවේවා. මුක සුවඳැති දම් පද මතු වේවා. එම පද දම් හඬ සුවඳ දෙවාවා. සාමෙන් සැම සත නිවන් දකිවා. සාදු සාදු සාදු. බුදු සමිඳුනේ ධම්ම ඖෂධ ගෙන දුන්නා. එම ඖෂධය නිවනම මතු කරවන්නා. ගත සිත වෙතද සැම ලෙඩ දුරු කර දෙන්නා. සැම ඖෂධම පරදන බලෙහි වන්නා.
සම ඖෂධින් අග තැන් ඖෂධ දුන්නේ මුනි දම් පද දකිමි ඖෂධ විලසින්නේ එම ගුණ දහම් ඖෂධ දුන් සමි දුන්නේ පුදනෙමි මෙදා සැම ඖෂධ මවමින්න මේ සැම දෙනා සමගින් මුනි දුන් පුදනා ගුණසිත නගා මවනිමි ඖෂධ මෙදිනා සමගෙම දොහොත පිරිසිදු වනේ ලෙස සිටිනා අදිතන් කරමි මවනට ඖෂධ ඉතිනා හිතු පැතු සියලු සැම ඖෂධ මැවිවා සමතින් විදෙමින් මුනි රජ පිදේවා සම මුනි පියවරුන් අභියස දකිවා නොඅඩුව පුදා සාදුය නද නගාවා සාදු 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 දම් ඖෂධ රැගෙන මා සංග පෙළෙන්නේ ලෝසත වෙතට දම් ඖෂධ ගෙන දෙන්නේ එම ඖෂධ ලබෙන සත දුක දුරලන්නේ මා බව ලෙඩ කඳෙම සද හට හැරලන්නේ බව ලෙඩ නසයි ඒ දම් ඖෂධය වෙති ගත සිත සනසවයි ලෙඩ දොත් දුරුව යති එම ඖෂධ දෙවන සංග පෙළ දැකිය යුති ගුණ දැක පුදන්නට ඖෂධ මැවිය යුති සමගෙම දොත අද දින පිරිසිදු වේවා හිතු පැතු සියලු සැම ඖෂධ මැවි ඒවා හිතු පැතු ලෙස මැවි අපමණ විහි දේවා මා සංග පෙළෙත එම ඖෂධ පිදියාවා සාදු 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 සමත මවා ඖෂධ ගින සැම දින මුනිදු මුල්ව සංග පෙළ පිදුවා අනත කුසල් පින් කඳ මතු කරගෙන ලෝසත විත සැනෙකින් බෙදුවා නැවත මවාගෙන මුනි රජ වමගින් සංග පෙළ පුදනත සිත සදවා ගයමු මෙවන් ගාථාගෙන පුදනෙමු ඖෂධ සැම දොහොතින් මවවා සාදු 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 අධිවාසේතු නොබන්තේ මේ සජ්ජං පරිකප්පිතං අනුකම්පං උපාදාය පටිගන්හාතු මුත්තමං අධිවාසේතු නොබන්තේ මේ සජ්ජං පරිකප්පිතං අනුකම්පං උපාදාය
patigannhatu muttamam adivase tuno bhante me satyam parikappitam anukampam upadaya patigannhatu muttamam sadu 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 ausade mava pidu ma pin kadak veti nivanate yane tura aduak kisit nati gata sita vetete samalede ronovat veti Leda duk nomati mag samavet sakas veti Ata anuroga samasat vete noveva Nav anuvyadi kisi veku vete noveva දෙතියද තුනක් අතුරුද දොස හැරේවා ලෙද නැති නිවන සැම සතටම ලැබේවා සාදු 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 සම්බුදු රජුන්නේ ගුණයට පුදනු ඇත Ate pirikarak samadohotete mavenu ete Mahabhudu sevane dungune kande dakiye yute E guna sihikareme pirikare pidiye yute Samadina vetate teru ansamavata nagami Samagema dohote piriti dukare nete sadami Ata pirikarak samagema dohote te mavami Budu raja pudane lese den hita sakasavami Ari atangiu maha dhammaga gena dunne Ema maga nagune maha sanga pele gena dunne Budu samidune gunayate garu karaminne Ate pirikare pudami samatini maveminne Mau mau samatin pirikare vihideva Noaduwe mevi mevi apamane vihideva Vidi munindu langa lesa ade pidiyava Sadhuya nada denna pirikara pudavava Sadhu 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 Mahasanga pilade me lesa gunayen dakimu Ari atangiu mage ena sanga pilahitamu Ema dam genena sanga guna kanda dakka pudamu Sanga pela pudannate yali pirikara mavamu Samagema dote ata pirikare meviva Vihidi
manete mevi mevi gotn pideva maha sanga pelete kisilese adu noveva meletin utum ate pirikare pudava sadu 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 No adue sa piri ate piri kere gine mavela Pidua maha muni pie veru mul karela Maha sanga pelete pidua ilese me mavela Apamene pin kusal ganga ete nagela Esite sielu sate vete patura inni Dammage satete badete duru kere minni Nivanete mage devi vai tutu sita kinni Yali mava mava pudeni mu gaye gaye minni Sadu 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 Adhivasi tuno bante Atte parikaraṁ parikappitaṁ Anukampaṁ upādāya Patigannātu muttamaṁ Adhivāse tuno bhante Atte parikaraṁ parikappitaṁ Anukampaṁ upādāya Pati gannātu muttamaṁ adhivāse tuno bhante Atte parikāraṁ parikappitaṁ anukampaṁ upādāya Pati gannātu muttamaṁ sādhu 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 Metuat nopidu seme puja sikremu Sematin sapiri budu gune kande sikremu Eme gune kande ti muni raje langeli sehitemu Adu neti mahapidume ad samatin karemu Samavete utum teruvan samavete viva Samagime dohote ad dine pirisidu viva Tel mal pan sunu suende de meviva Kodi te sat vian vate tire meviva Chivare pinde pat de sena sun kiena Ele seme gilan pase yane siu pase sondina Apamene mevi mevi vihidine lese itina Aditan keremu samatin mevi yane lesina Budu pie gune kandete apamene mavagine Samede pudemu adu neti lese hitagine Budu pie veru etete pidu vai gune dene
සාදු ය නද නගමු සමතින් පිදු මෙන සාදු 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 මහා සංඝ පෙරද අඩු නැති දම් කඳ ගිනිත පමනක් නොකල හැකි මහා ගුණ කඳ දෙවත එම ගුණ මහා සංගුණේ භවේ සිහි කෙරෙත සමෙදී අනෙත මවලා සංග පෙර පුදත තෙල් මල් පහන් සුණු සුවඳ දෙදේ මැවේවා කොඩි තේසත් වියන් වටතිර මැවේවා චීවර පින්ද පාතද තවේ මැවේවා සෙනසුන් ගිලන් පස සැමතට මැවේවා නොඅඩුව විහිද යන ලෙස අදීතන තබෙමු මාසඟ පෙළට පිදෙනට අදීතන් කරමු බුදු පිය මුල්ව සඟ පෙළ පිදුවයි සිතෙමු නොඅඩුව කැමති දෙන ලෙස ගාතා ගයමු සාදු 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 අධිවාසී තුනෝ බන්තේ සබ්බං සද්ධාය පූජිතං අනුකම්පං උපාදාය පටිගන්හාතු මුත්තමං අදිවාසේ තුනෝ බන්තේ සබ්බං සද්ධාය පූජිතං අනුකම්පං උපාදාය පටිගන්හාතු මුත්තමං අදිවාසේ තුනෝ බන්තේ සබ්බං සද්ධාය පූජිතං අනුකම්පං උපාදාය පටිගන්හාතු මුත්තමං සාදු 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 කිසිවක් නොඅඩු ලෙස මනසින් මවාගෙන විදා පිදුවා මුනි සඟ පෙළ ළඟේ මෙන නොඅඩුව පින් කුසල් ගංගා නගාගෙන පතුරෙමු සැම සතට අඩු නැති සෙතේ දැන සැම දෙන විතට කිසි සෙත අඩු නොම වේවා හිතු පැතු සියලු සැම සැනසුම හිමි වේවා බාධක කම් කටොළු දුක් ගිනි දුරු වේවා සුගතිය නිවන අපටද සැමටද වේවා සාදු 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 සම්බුදු පියවරු සාසඟ පෙළ තව සදාම් යන තෙරුවන් සිතමු ලොවේ කිසිම කෙනෙකුට මුත් කිසි දින වරද පමාවිද සිහි කරමු අවැද අසාධාරණ කිසි කලෙතිට වීනම් සැම කම යවේ කරමු මතුව වැරදි පවු අපගින් නොමවනේ විලසට මහා අදිටන කරමු
සම්බුදු රජේ ළඟ තමා කරන ලෙස සමගිම මනසින් සිහි කරලා මින් පසු වරදක් පවක් නොවේවයි ගුණසිත අදිතන තර කරලා වැරදි පමා සැම කම කරන ලෙස මුනි රජ ළඟ ලෙස සිහි කරලා ගාථා ගයනෙමු කමාව ලබනෙමු සසර සියලු දුක දුර දමලා සාදු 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 කායින වාචා චිත්තේන සමාධින මයා කතං අච්චයං කමමේ බන්ති බෝරි පඤ්ඤ තථාගත කායේන වාචා චිත්තේන පමාදීන මයා කතං අච්චයං කමමේ බන්ති බෝරි පඤ්ඤ තථාගත කායේන වාචා චිත්තේන පමාදීන මයා කතං අච්චයං කමමේ බන්ති බෝරි පඤ්ඤ තථාගත සාදු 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 අද මේ පිරිස තෙරුවන් ගුණයට නැමිලා අපමණ ගුණැති තෙරුවන් සමවෙතේ ඉඳලා මේ තුන් මොහොතේ විදසුන් නුවන දෙවදලා මගපල ලබන ලෙස සිත තබන කොසකලා අති දුලාභ වයි මේ වගේ මොහොතක් එන්නේ නිවනට මග දෙවෙන ධම්හඬ විහිදෙන්නේ ඒ තුන් මොහොතේ වටිනාකම දකිමින්නේ අවදානයෙන් මේ අරුතය අරගන්නේ අපමණ සසරේ නොලැබුනේ තුන් මොහොත වෙති වටිනාක මේ සීමාවක් කිසිම නැති සදහට සිව් අපායෙන් එම දුරුම වෙති සුගතිය සමග මහ තෙද ගුණ නිවන දෙති එම ගුණ කඳෙත යොමු කර හිත තබාගෙන සීලද සමාධි ප්‍රඥා ගුණේ දෙන පෙරබොදුනුවන් මග ඵල ලැබු මෙසේ දැන ඒ මල් පිදුම පළමුව දෙමි දැනීමෙන මේ සැම දෙනා බුදු ගුණ දම් සඟ කියන තෙරුවන් සමවෙතේ සිත පිහිටා එදින අත් උකුලට රැගෙන නෙත් අදවන් ලෙසින සිටින කොදහම් මග දෙමි නිවනට නැමුණ සමදින උතුම් තෙරුවන් සමවෙතේ තබලා සැනෙකින් ඉහළ අහසට ඔසවා මෙකලා මල් උයනක් මවායේ උයනට යවලා
එම තැන තබ මී සැම අද මනසින් මෙකාලා කුමටද මේ මල් උයනට ආවේ ලෝසත මෙන් රාගයට නොවූවේ ලක්සන හැද රස සුවඳැති බාවි මර උගුලකි පෙන්නන්නට ආවි ලොවම මුලාකර රාගෙට පොළඹෙන රාග දේස මෝහෙට කොටු කරවෙන උගුල කොහෙද ලොවේ ඇත්තේ කියමින පෙන්වමි දකිනට සැඟවුන එම තැන ලක්සන හැද ඇති සුවඳැති මල් වෙති මුදු පෙති සාරුන් පැණි තව එහි වෙති ලෝසත වාසගෙන් එම තැන කොටු වෙති මාර මුලා පහ උයලෙස ලොව ඇති මරුගේ උගුල් පාසතරවටනවා වටින ලොවක් යයි සිත නතු දෙනවා මුලා වුනත් ඒ බව නොපෙනෙනවා මරුගේ උගුල ගිල සසරෙහි යනවා බවින් බවයේ ලෙස යලි උපදින ගමන් මගක් සදනවා ඔය පසකින හිත බැඳ හිටියොත් වටිනවා කියමින මරුගේ උගුලේ ඇත දැවතිලා එලෙසින සසර දුකෙන් ගැලවුම එම විට නැත එබඳු දහම අද ඔය මාලේ පෙනී යත හොඳින් හිතන්නට සමවත් හිත ගත යොමු කරනකෝ ඔය සුපි පුන මල වෙත හරිම හැඩයි කියලා නිපෙනින්නේ හරිම සුවඳ මල් හිතට දැනෙන්නේ හරි මුදු පහස ඇති පෙටිනේ පෙනින්නේ සොන් පැණි ගන්නට බිඟුණු ඇදෙන්නේ බමර බිඟුන් ගුම් නදදී හැසිරෙති පැණිද රොන්දගෙන උන් ඔය ඉගිලෙති මොකටද ඔය හැද මල් ඔය පිපි ඇති උගුල කුමක් හින්දා දෝසැක සෙති ගෙඩියේ කරලේ බීජය මුල දෙන්නේ මලකිනි ඒ බව නොහිතයි ඉන්නේ පරාග පෝෂණේ යයි කරවන්නේ ඔහොමයි බීජෙට මුලද හදන්නේ කයින් දෙකෙන් නොය ටික එහි සිදුවෙති එයින් පසුව උගුලෙන් තව වැඩ නැති එලෙස නිසා මල් හැද සැම පරවෙති පරාගයෙන් දුන් ගෙඩි සහ කරලැති ගසේ වැලේ ඕජස ගෙන දෙවති
ගෙඩිය කරල දැන් ගති වැලි පැසෙති මෙරු බීජ ඇති ගෙඩියට කුමැටි පැසිලා ඉදිලා වේදිලා එය හැලෙති පොළවේ පාසෙට බීජය ගොස් යට වෙති පෙරති බුගස වැල මැරුණත් එම පැති බීජ පැලව මතුවට පරපුර දෙති ගස්වැල් පරපුර ඔය ලෙස ලොව එති පරපුර සකසෙන මුල මලවන්නේ ඒ වගේ උපමා අපද දකින්නේ උපමා සසඳා දහම දකින්නේ එවිටයි සතු දැක නිවන දකින්නේ අපි දැන් මිනිසත් උයනයි කියලා මෙහි ඇති ගස වැල අප යයි හිතලා ඇස කන නාසය දිවකය කියලා පිපි මල් පොකුරුයි හිත නෙමු මෙකාලා රූප සබ්ද ගන්ධද රස පහසින සොන්සුනු ලෙස ඇදෙනවා මේ වටගෙන ඉඳුරන් පාකින් පරාග ඇදගෙන පෝසනි ලැබූ ලෙස වෙයි බීජයේ තැන හද ගැබ ඇතුළට මෙහිත් හදන කාමයේ අදහස් දෙයි ඔය ලෙසින කාම බීජ සැකසී එම එතැන කාම භවයේ පතිතව යයි ඉතින මේ කය වැහැරිලා මේ තැන මිය යති සසර ගමන නම් තව ඉදිරියේ වෙති කාම බීජ භවයෙන් යලි ඇද ඇති කාමෙත කුණු කය යලි යලි සකසති පෙර භවයක කාමෙත හිත තබලා හැදුව බීජ මෙම භවයෙද මෙකලා මෙම කුණු කය සදනට මුල ලැබීලා හැදුවා මව්ගේ ගැබේ කය ඔය එකලා මේ භවයෙත් ඔය ලෙස හිත හැදුවිට මේ කය මැරුණත් මේ තැන් කුණු කොට මතුවට කුණු කය සකසන විලසට බීජ හදා දෙයි කාමයේ භවයට දැන් අපි පොඩියක් පෙරලෙස හිතමු මල් උයනට දැන් අපි ඇදෙමු එහි ඇති මල් කැඩු විලසම හිතෙමු මල් නැති ගස වැලි හැටි සිහි කරමු ගෙඩිය කරල දැන් හැදෙනට මුල නැත ඊට මුල්ලු මල ඒතැන දැන් නැත ගස වැල පමණක් නිදහසේ ඔහෙ වෙත ඒවට නිසි කලේ ඒතික මැරී අත ගෙඩිය නොමැති තැන බීජද නැත්තේ පරපුරේ කෙරවල ගස එම සත්තේ
එහෙනම් ඕවාගේ මේ අපේ පැත්තේ මිනිසත් ගස වැලි තතු දත යුත්තේ ඇස කන නාසය දිව කය කියන මේ ඉඳුරන් මල් පොකුරුයි ඉතිනා සිහි කර සංවර කෙරුවොත් ලොවේනා මල් කැඩු ගස වැල වගේ වෙයි එතැන කාමිත හිත නම් එම විට නොම දෙති කාම හිතට හේතුව දැන් එහි නැති කාම භාවය සම්බන්ධය නොම දෙති මේ අන්තිම කුණු කය බව පෙනී යති මතු කුණු කය සදෙනට මග නැත්තේ තතු දැක ඉඳුරන් සංවර තත්තේ තැබුවොත් නිවනට මග එය පැත්තේ දකිමු දාම ඔය සංවර පැත්තේ අපි අද මෙලෙසට තතු දැක ගන්නි දහම කි බුදු රජ දෙසු එලෙසින්නි සසර ගමනේ සත කොහි සිට එන්නි අපමණ දුර ගමන කි මුල වන්නි කාමිත මුසපත් වූ සත එලෙසින කාමේ හොයා ඉඳුරන් පස ලැබෙමින සසර ගමනේ මේ වගේ කුණු කයගෙන මම කිය කිය ඉඳිමින් ගියේ මැරෙමින මම කිව් සෑම කය වැහැරිලා මැරි ඇත ඒ සෑම කයේ ඇත කටු දැන් දිරා ඇත නොදිරුවා නම් ගොඩ කෙරුවොත් එක අත කොපමණ ගොඩ කුත් වෙනවද ඉමහත මේ මහා පොළවේහි පත් කඳ වන්නේ දිරු ඇත කටු ගොඩ පසෙක තබන්නේ බැලුවොත් මොන ගොඩ ලොකුවට වන්නේ ඇත කටු ගොඩමයි ලොකුව පෙනෙන්නේ මේ වගේ කුණු කය අරගෙන ගමනි මම මාගේ කිය කිය දඟලපු එතැනි වැරදි ගොතින් හැඬු කඳු ලැබි ඉතිනි එකෙකුගේ ගොඩ කෙරුවොත් ගොඩ කොටැනි මෙබඳු ලොවෙහි සෑම මුහුදු දියක් වෙති බවයේ ගලපු කඳු ලැබි තව පස වෙති මොන ගොඩ ලොකු දැයි බැලුවොත් එම පැති මුහුදු ජලය මදි මයි කඳු ලැලි වෙති කඳුළුම වැඩි වෙයි මෙතරම් අඬලා දුක් වී ගමනක එනවද කියලා මොනවා හොයන්තද මේ මග තකලා යන්නේ මේ සත හිතන කොයයි කියලා මුනි රජ දේසුදම් දැන් සිහි කරගෙන බලමු අපිත් මේ මම මගේ කියමින අනත සසර සිට දඟලන මේ ගමන අයිති වෙයිද මොන භවයක එලෙසින මම මගේ කිය කිය දඟලා හැපෙන්නේ වැහැරි වැහැරි සත අනි මැරෙන්නේ
මම මාගේ අයිතිය කාට ලැබෙන්නේ කෝසත ඒගෙන නැහැ හිතන්නේ අපි අද මල් ගැන දැකගෙන එලෙසින ඉඳුරන් සංවර කරනෙමු එබැවින මල් කැඩු ගස වැල වගේ දිවි ගෙවමින දකිමු නිවන් අත් දකිමින් අද දින මරු වාගේ ලක්ෂණ සුවඳ ද කියන තස මුදු පහසද උගුලයි හැඳිනා පාදු විලි ලෙස සලකුව මුනිනා පුද මුදක මෙදම් මෙලෙසට හැඳිනා අපි දැන් කැඩු මල් දොහතට අරගෙන බුදු රජ ළඟ දැක එහු එම විලසින දෙදන තබා බිම මල් අත් වෙතගෙන දමනෙමු සිරිපා මුල අද මෙලෙසින ගුණ සිතගෙන දැන් දහම් සිතන්නේ කොහොමද එම තැන් මෙමල් පුදන්නේ බුදුරජ දුටු දම් ගුණෙන් හිතන්නේ මේමයි මල් ගැන එතන දකින්නේ බුදු සමිඳුනේ මරු වගේ උගුලෙයිම හැටි දැකගෙන දැමුවේ පාදු විලි විලස ගැටි ලක්ෂණ සුවඳ රස මුදු බවේ පහසේ හැටි පාදු විලි ලෙසින් පාමුල දැමුව හැටි ඒ ගුණ දැකම මේ හැදරුව මල් මෙන්න ඔතවා සිටින්නේ නැහැද කියමින්න පාදු විලි වගේ මරු වගේ කොය ගොන්නේ දමනවා සමිඳුනේ පාමුල පැගින්නේ ලක්ෂණ සුවඳ රස මුදු බව පාස දෙන මේ මර උගුල් බව දැන බිම දැමුව මෙනා ඉඳුරන් සංවරයි අද සිට දිනෙනි දිනා මෙලෙසින් සිතන්නකො මල් ඔය පුදන තැන මේ ලෙස තතු දැකම මල් පිදුවොත් ඔන්නේ දකිනවා නිවන් බොරු නැත සංවරයෙන්න ඒ ගුණ මෙසේ සිහි කර හිත තබමින් අපි මල් පුදමු නිවනට මග දකිමින් සාදු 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 වන්න ගන්ධ ගුණෝපේතං ඒතං කුසුම සන්තතින් පූජයාමි මුනින්දස්ස සිරිපාද සරෝරුවේ වන්න ගන්ධ ගුණෝපේතං ඒතං කුසුම සන්තතින් පූජයාමි මුනින්දස්ස සිරිපාද සරෝරුවේ වන්න ගන්ධ ගුණෝපේතං ඒතං කුසුම සන්තතින් පූජයාමි මුනින්දස්ස සිරිපාද සරෝරුවේ සාදු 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 මල මැල වෙන ලෙස මෙම කය මැල වෙති මල පරවන ලෙස මෙම කය පරවෙති මෙලෙසට සිහි කර නිවනද පතවෙති
ගාථාවක් බෝකල් සිට ගයවති කොතෙක් කලක් මෙ ගාථා ගැයුවද මල පරවන ලෙස කය ගැන කිව්වද නිවනට නැමුණද හිත කොහි තැබුවද පොඩියක් මේ ගැන ඔබ නොම හිතුවද බොරුව නොවෙයි ඇත්තකි ඔබ කීවේ එනමුත් ආසා පොඩි නොහෙළුවේ දහම් නුවන ඇයි හිතේ නොවැඩුවේ අඩුවක් තිබුණහි ඇයි නොසෙව්වේ මල පරවන හැටි හරියට දැකගෙන කය පරවන හැටි උපමා සසඳන විලසෙත හිතුවොත් නිතරම එලෙසින නිතරුව වැටෙහි මෙම කයේ හැමතැන කායගත සති බවුන වැඩෙන්නේ එවිටයි අවබෝධයට නැමෙන්නේ එහෙම වුනොත් මේ කයම දකින්නේ අතර මිදී ආසා හැරලන්නේ මෙහෙමයි නිවනට මග මෙහි ඇත්තේ ගාථා විතර කරගත යුත්තේ දින දැන බැලුවොත් ඔය ලෙස සත්තේ නිවන් දකිනු ඇත බොරු නැත සත්තේ දැන් අප පොඩියක් සමවත් හිතගෙන මල පරවන ලෙස කය පරවනවන් එමගේ දකිමු විදසුන් නැන නුවනින සමතද විදසුන් වැඩෙනවා මග නැන සැම දෙනා සමවත තෙරුවන් ගුණේ සිතගත සබමි අද මෙත් සිත පතුරු වාසම විතට සත්ගත මෙත් අද වන් වෙගෙන අත් දෙක උකුල වෙතගෙන හිත යොමනු එම තැන ඇඟිලි අද මවමි මල් අතුගෙන මගේ අතේ අද දින මල් පිපි අත්ද ඇතගෙන එහි පිපි මල් කීවන මෙතේ සිහි කර ගන්න සැම දින පිපුණු මලක් දැන් පෙනින්නේ උදේ පිපුණ මලක් වැන්නේ මේ මල ගැන කුම හිතෙන්නේ ලක්ෂණ හැද සුවඳ දෙන්නේ මුදු පාස ඇති පෙතිද පෙනෙත සොන් පැණි මල තුලම දකිත මේ මල දැන් හැදට පෙනෙත මල ගැන දැන් විමසිය යුත මේ කවදා සිටවන්නේ ඊයේ මෙලෙස කොහි වන්නේ තිබුණද පිපි මල මෙන්නේ දිනක් පෙරට හිත පන්නේ පිපුණු මලක් එතන නොමැත ලොකු කැකුලක් විලස පෙනෙත තවත් දිනක් දුරට දුවෙත එතැන අයුරු හොඳට පෙනෙත
කැකුල කුඩාවට පෙනෙන්නි තව පෙර දින දින බලන්නි කැකුල කුඩාවනු පෙනෙන්නි තව දින තව දුරට යන්නි බුබුල විලස දැන් පෙනෙත තව තව දුර හිත දුවෙත බුබුල කුඩාවනු පෙනෙත ඇහැට නොපෙනී ගියා වෙත දැන් පොඩියක් නැවති ඉන්න බුබුල හැදුන හැටි හිතන්න කොහමද මල් විකිලි ඔන්න අගින් බුබුල හැදුනා මෙන්න ආපෝ ධාතුව කියති තේජෝ ධාතුව කියති වායෝ ධාතුව කියති පඨවි ධාතුවයි කියති ධාතු හතර එකතු වෙලා ඕජස ලෙස ගතෙහි බලා හැදි හැදි මල් විකිලි බලා අතරින් එහි එතැන ගලා ධාතු හතරකින් සැදෙන්නි ඕජස ඔය තැනට එන්නි මල් කැකුලකි ඉන්නගෙන්නි බුබුල පළමුුවෙන් හැදෙන්නි දැන් දින දින කල ගෙවලා බුබුල වැඩුන හැටි හිතලා සිහි කරන කොයි තබලා හිත තබන කො බුබුල බලා දැන් දින දින කල ගෙවෙත බුබුල ටිකෙන් ටික වැඩෙත ලොකු බුබුලක් දැන් පෙනෙත බුබුල කැකුල ලෙස පෙනෙත තව තව දින දැන් ගෙවෙන්නි කැකුල දිනෙන් දින වැඩෙන්නි ලොකු කැකුලකි දැන් පෙනෙන්නි ඊයේ දවසේ ලෙසම වන්නි අද උදයට කල ගෙවුනා කැකුල පිපෙන්නට තතනා තිබෙන අයුරු දැන් පෙනෙනා බලනෙමු කල්පිකෙන් මනා මොහොත ගානේ කල ගෙවෙත මල පිපෙන්ට දැන් හදත එක එක පෙති විහිදී යත හේනු ටිකෙන් ටික පෙනෙත මලක් පිපුණු ලෙසට උනි පෙර නැති හැද දැන් මෙතැනි මතුව තිබෙන අයුරු පෙනි සුවඳද මුදු පහස උනි ලස්සන මල ලෙස පෙනෙති වන්නේ කුමද සිහි දෙවති පෙර නැති බාතක එවැති ඒ මල වෙත ඇදෙනු ඇති බමර බිඟුන් එහි ඇදෙන්නි මල් පෙති සූරා අදින්නි සොන්සුනු උන් රැගෙන යන්නි මලට මොකද එතැන වන්නි පරඬැල් පත් ලෙස හැදිලා පෙති එක එක ඇකිලෙවිලා වැටෙනවා එම තැන හිතලා බලන්න පරවනු මෙකලා සේනු ඇකිලි ඇකිලි යති මල් පෙති ටික බිම හැලෙති මල නටුවෙන් ගිලිහි යති ඒ රොඩු ටික බිම පෙනෙති පරඬැල් පත් ලෙස ඇකිලෙති රොඩු රොඩු ලෙස දිර කැඩෙවෙති දිරා ගියා කොහිද එපැති පිපුන මලක් දැන් ලොව නැති මතකය පමණක් තියලා හේරෙම මල් යයි දිරලා එහෙනම් මල් පරවිලා යන හැටි දන්නවා මෙකලා උපමාවක් සසදවන්නි අපට කොහොමදැයි එතැන්නි මල පරවන ලෙස දකින්නි මෙම කය ගැන සිහි කරන්නි තරුණ තරුණි කලක් වෙති මලක් වගේ කියනු ඇති ලෝ සත නැවතිලා සිටිති මේ කය හැටි තව නොදති කැත කයක් අරගෙන
හැඩවැඩ පිටින් උලමින ඇඳුම පැළඳුම දින අරන් කන්නාඩියක් බලමින මම දැන් හැඩවෙති කය ලක්ෂණට පෙනෙති කීවදැයි එවැති මතක් කරන කො ඇත්ත නොවෙති කුමද මෙහි වන්නේ නැති හැද හදාගන්නේ ගද කයක් වන්නේ කොයිද සුවඳැති කය තිබෙන්නේ ගද හෝදලා ඇති පිටින් සුවඳක් උලවති ඉඹ ඉඹ දැන් කියති මගේ ඇඟ දැන් සුවඳ කියවති බොරුව කරවන්නේ ඇයි හිත රවටවන්නේ ඇයි හිත බඳින්නේ ගදක් කොහොමද සුවඳවන්නේ එබඳු තැන සතු දැන පෙර බොදුනුවන් බොරු තැන හරියටම හිතමින ගදක් හැරියා හෝදා එම තැන පුවඳගෙන උලලා නැහැර වැටුවේ කලා අනේ කයේ මිකලා ගඳ කයක් මයි හිතුවා දැකලා හැඩක් කර බොරු වෙන සාග හෝහෙන් වටලෙන හිත නැහැ නැගුවේගෙන ඒවා බොදුනුව දුකයි දැකගෙන මාර තොණ්ඩුව වෙති අහු උනොත් එහි රැවටෙති දහමක් නොම පෙනෙති එසේ දැක බොරු වැඩද හැරලති මෙහෙම කරපු අපේ පෙර බොදුනුව දැන චාම් දිවිය පෙර ගත කෙරුවේ ගඳහැර ගන්නට කය හෝදාගෙන පිරිසිදු ඇඳුමක් ගෙන දැරුවේ ලෝරවටන්නට නොවේ යන්නේ එය ලජ්ජා තැන්මුවා කෙරුවේ එවගේ සීතල උෂ්ණ නසන්නට ගැලපෙන විලසට ගෙන දැරුවේ මෙහෙම චාම් දිවි ගත කරේ කයේ ඇත්තගෙන හිතන්නේ එහෙම හිතන අයට තමයි කය ගත සති වැඩෙන්නේ එහෙනම් අපි ටිකක් හිතලා චාම් දිවිය හිතට ගන්නි බලනෙමු අපේ කයේ මේ බඳු හැටි කොහොමද දැන් හිතන්නේ කය ගත සති බවුන් වඩන විට නිවන් මාගයි හරියට එන්නේ වටින දහම් පදයක් ගෙන දෙන්ටයි සමදින සමවතේ සබවන්නේ තමන් සිටින ඉරියව්වද වයසද පොඩියක් සැමති කරගන්නේ දැන් අපි ඒ වගේ දිවන් දකින්නට කයගත සති වඩවන්නේ සමදිනාට කැකුළු කලක් තිබුණා නේද සිහි කරන්නේ ළමා කාලේ සිහි කරගෙන කැකුළු කලයි එය හිතන්නේ කැකුළු කලති පෙරදී හිටියේ මව්ගේ ගැබේ නැහැ හිතන්නේ බුබුලු කාලේ වගේ හිටියේ කාලය දැන් සිහි කරන්නේ නව දස මාස මුලට ගියා කොහොමද කය කොතැන වොන්නේ බුබුල කුඩා වෙලා එතන නැති උන කල ලෙස කිමෙන්නේ මව් ගැබෙත් කය නැති එහෙනම් කයේ මුල පැති කවදා මොන ලෙස වෙති ටිකක් ඒ ගැන මෙසේ සිහි දෙති ධාතු හතරක් ඇති මව් කන බොන දෙයින් දෙති මව් ගැබ සිවිය ඇති බීජයක් සැකසෙනවා එම පැති පෝෂණය දෙන්නේ ධාතු හතර කිදුන්නේ එහි කය වැඩෙන්නේ කයේ මුල ඔහොමයි හැදෙන්නේ ටික ටික ලොකු වෙති මත් වැද විලස සැකසෙති ඔලු අත පය ඇදෙති සූකඩය වගේ කලක් එහි වෙති වකුටුව හැදෙන්නේ මේ කය ගැබි වැඩෙන්නේ බුබුල ලොකු වන්නේ ඒ ලෙසයි ගැබ ලොකුව එන්නේ මව් ගැබෙන් පිට වුන කල සිට කැකුළු කලවන විලසට මෙලෙස කින මේ කය හැදෙනවා එසේ එම තැන ධාතු හතරින්නේ කන බොන දෙය කිදෙන්නේ ඕජසක් වන්නේ එයින් මේ කය ලොකුව එන්නේ තම තමන්ගේ වන මේ කය දැන් ලොකුවගෙන සිටින වයසදගෙන සමග ඉරියව්ව සිහි කළ මැන මොකද මේ වන්නේ වයස යන්නට එන්නේ වේගයෙන් යන්නේ
මෙසේ සිහි කර දැන් බලන්නේ අනේ මගේ මෙම ළමා වයස දැන් පැනලා ගැටවර වයස වේති නැවතිලා නැහැනව තරුණ වයසගෙන ඒ වයසත් දැන් පසුව යති මැදි වයසට ආවානේ මගේ කය මහලු වෙන ලකුණද දැනෙති අනේ මෙබඳු මෙම මොහොතින් මොහොතට හැට වසරක් පැනලා පෙනෙති හැට පහද පැන ඇත හැට වසර පැන ඇත අසුවද පැන ඇත අනුවත් පැන වයස තව යත අනුනම එන්නේ වයස ගිය විලසින්නේ පොඩියක් හිතන්නේ මටත් වයසක් මෙබඳු වෙන්නේ අනුනමයක් වයස ගොස් නද මගේ කය මට පෙනෙන්නේ මොහොතකින් ගියේ මගේ වයසක් කොහමද කය ඉතින්නේ බලා ගන්නෙමි මම මගේ කය කැඩපතක් නේ දකින්නේ අරන් කන්නාඩියත් අතකින් Taman මුහුණම බලන්නේ මනසින්නේ බඳු ලෙස හිතමින් සිහි කරලා බලනකො කැඩපතක් අත විතගෙන හිතලා හෝ මගේ හැඩ මුහුණ දැන් කොහොමද කියලා බලන්න කොටිකක් සම මුහුණෙහි ඇති හිතලා අනේ අපොයි මගේ දත් එකකුත් නැත තේරම ගැලවිලා නෑවන්නේ ලොමු කට පමණයි කොහෙද කර තුල් නැහෙන එකක් අද පවතින්නේ හංකඩ ඇකිලිලා ඇලි ගැතිලා වැනි එක තොල් පොට මිල්ලෙන්නේ අනේ නැතොත් මගේ හංකඩ තොල් පොට කට ඇතුළට ඇඹරිලා යන්නේ වටේ තිබෙන මගේ හොකු ඇට මොකදයි මේ විලසට ඇකිලිලා ඇත්තේ සැරි හංකඩෙන් වැතිලා ඇති ඇත ඇට සැකිලිත් වගේ පෙනී ඇත්තේ ලස්සන කිව්නේ දෙක මගේ අද නම් මානෙල් පෙති වගේ නැහැ සත්තේ බැලුවොත් ඉන්නෙම ගොරකා මදය වගේ ඇතුළට ගිලි ගිලිමයි ඇත්තේ ඇත් කුහර පෙනී යති කබසහ කඳුළු ගුලි එති අනේ මගේ මෝහ නැති කොහිද නායක් පැහැයගෙන ඇති ඇඹරි මොටවන්නේ ඇකිලි ඇති හැටි වෙන්නේ හංකඩ හැලෙන්නේ එහෙම මොහොනකි අද පෙනින්නේ නලල් තල හැද නැත ඔලු කටුව වෙත ඇලි ඇත ඇලුනු ලෙස පෙනී ඇත අනේ කෝ මගේ කොණ්ඩේ හිස මත හැම තැන ගැලවි ඇත තන තන සුදුව ගත් ඇත පොඩි කෙත් කැරලි ඇත අනේ මේකද මගේ හිස මත කොයිද හැඩ දෙන්නේ මම හැඩ යයි හිතන්නේ බොරුවක් නේ දුන්නේ අදයි එහි ඇත්තම පෙනින්නේ අනේ මගේ මූණ රැලි රැලි ගැසී ඇති බෙල්ල මගේ නිකට උල් වී පෙනී ඇති අනේ හැඩ තිබුණ හරහට ඉරි නැති ඇති හංකඩද එල්ලී එසේ වෙති උගුරු දඳු පෙනී හංකඩ ඇලීගෙන ඒසම තැනේ වෙවුලයි එසේ දැන අනේ මේ මගේ ඔළුවද මෙසේ වුණ මෙසේ සිහි කරන් අනුනම වසේගෙන අනේ මගේ අද්ද මේ ලෙස පෙනෙන්නේ අරන්දර කෝටු හංකඩ වසන්නේ තැබූ ලෙස නේද මගේ අත් පෙනෙන්නේ කොයිද රැලි ගොසින් කොයි කොයි වැටෙන්නේ බැලූ තැන් මගේ අතැඟිලි ඇදව ඇත එහෙන් මෙහි තිබෙන ඇද කුද ගතිය ඇත නමන්නට එසේ දිගහර ගන්තවත හැදුමුත් බෑනේ ඇඹරි පෙනෙනු ඇත පුංචි දරයි පල් වගේත් මගේ පෙනෙති හරිම හැඩ කිව්ව නියපොතු අද එපැති කලුව පුපුරලා ඇඹරිලා ගොත් තිබෙති අනේ කය මගේද මේ විලසද මෙපැති අනේ මගේ පපුවේ හංකඩ ඇදිලා ඇත හැමතැනින් මතක් නැති ලෙස වැහැරි ඇත සියලු තැන් ගුලිව ගිය ලෙස කයෙහි වෙත අනේ මගේ තිබෙන ඇට වට සැකිලි වෙත වටින් ඉල ඇටද මතු වී පෙනෙන්නේ පපුවේ මත් කලඳකුත් නැති ලෙසින්නේ අනේ මගේ බඩද ගුලි වී දකින්නේ මේක මගේ ඇඟද පොඩියක් හිතන්නේ දුන්න වගේ නේද කොඳු ඇට ටික නැමිලා අනේ මගේ උකුල දෝ මෙම ඇට ගැටිලා වටින් හංකඩයි වලවල් ලෙස හැදිලා තිබෙන මේ උකුල හැඩ දෝ අද මෙකලා
හරිම හැඩ කකුල් කිය කිය පෙර උන්නි අරන්දර පොල්ල හංකඩ වැසුමෙන්නි මෙදා මට පෙනෙයි මගේ පය මෙලෙසින්නි මේක මගේ කයද අනු නම වසරින්නි දරද දඬු වගේ අත පය ඇඹරි ඇති කකුලේ එම ඇඟිලි ඇද කුද ගැහිලා ඇති අනේ ඇට තිබෙන රූකඩ කබල ඇති එබඳු කය නේද අද මේ උරුම පැටි නැකිතා ගනු බැරුව මේ දෙස මේ ඉන්නි අරන් හැර මිටිය නැකිතින විලසින්නි කොතෙක් දැඟලුවත් අද බැහැ නැකිතින්නි කොයිද මගේ බලය අද කෝ කොයි තැන්නි ලුංගක් උඩ පැන්න මට හයියයි කියලා අරන් දඟලමින් මේවා මගේ කියලා කිව්ව කට සමග අත පය කොහි මේකලා අනේ අද ඉන්නේ මේ මම ඇට ගැසිලා මමයි කිව් කයද බැහැ අද දරන්නට මලයි මූ බරයි හිරවි එවන්වට අනේ අත ගනින් කීවොත් එවන් සිට කුමද මලවදේ කිය කිය බනින්නට එන එවුන් මිසක් ආදරේ අද නැත්තේ කවුද මගේ කයට ආදර කරගන්ති බොරුවනව පෙරදි තරුණා කල සත්ති කිව්වේ සැම දෙනා මේ කය හැඩ සත්ති අදත් මගේ කයට නැකිතා ගන්ට බැරි දඟලලා කිවොත් කොහොමත් නැකිට හරි මලක් මූබරයි කිවොත් කොහොම හරි මැරි යන්නේද නැහැ නැවැමි බඳු හැරි මෙහෙම කිව්වදන් නිතරම ඇසෙන්නි කටුක දේ නේද කන් වෙත දෙවෙන්නි එබඳු කන් නමුත් නැහැ නැවැතෙන්නි මේ වගේ නේද මේ කය දකින්නේ මමයි කිව් ඉන්ට හැදුගේ දොර කියලා ගොතින් සාලයට යන්නට එහි ඇදිලා ගියොත්ම වන්නේ සිහි කරන කොහිතලා මාලැන්ජාව මැරුණේ නැහැ කියලා මොවුන් මේ තැනක තව මේ දඟලන්නේ ගොහින් පලයන්ක ඔය දොරකඩකින්නි ගොතින් අර මුල් දෙහිට පන් කියමින්නි ගිහින් ඇද දමයි බැන බැන එලෙසින්නි කොයිද මම කිව්ව දේවල් මම වන්නි කොයිද මගේ කිව්ව දේ හිමිකම් දෙන්නි පෙරත් මම තරුණ කාලෙදි එලෙසින්නි අදත් උන් කියන විලසයි කියමින්නි මෙසේ කිව් මෙමට අද මේ හිමිවන්න දෙයක් නැහැ මගේ කිව් දේ සැමතින්න මමයි කිව් කයද සීතල වෙති මෙන්න මරණේ මට ළඟයි පොඩියක් හිතපන්න මොකද අනේ මගේ ඇඟ පද පන නැත සීතල වීගෙන මේ එන්නේ අනේ කොයි මට මරණේ වුණා නැව පැත්තට විසි වී ලෙසවන්නේ නිසසල දර රූකඩයක් මගේ අර කයනි පැත්තේ මට පෙනී යන්නේ පොඩියක් හිතනකො සිදුවුන මේ දේ කය දැන් මැරිලයි හිතමින්නේ ආදර කරලා පෙර දින උන් හැද කරලා හැදු පොඩි එවුන් මගේ අයි සුරතල් කරලා ඉඹ ඉඹ හැදු එවුන් අද උන් ලොකු කෙරිලා මම අද වයස ගොත් ඇතමි තැන මැරිලා ආදර දුව පුතා මගේ මගේ කියාගෙන ඉඹ ඉඹ හැදුව උන් ආදරේ කොහේගෙන යන්තන් ඇති මැරිලා මේ කුණ කියා යන අයුරක් ඇහිනවා උන් ආදරේ කින කොයිදැයි ඉන්නේ මේ බොරුව නෙලොව ඇත්තේ හැකි පුළුවන් කලට කවුරුත් ළඟ ඇත්තේ බැරි වී වැරි දවසට ආදර නැත්තේ බොරුවක් නේද ලොවේ ආදරේ සැම සත්ති මරණය වුණා දැන් කය කාටද අයිති මම කිය කියා වසරෙන් අනුවක් එපැති ඉලුවන්නේ සුවඳ කර මම සුවඳෙක් කිවැති සුවඳෙක් කරන්නට බැරි වී මිය ඇදෙති කවලා පොවලා හැද කර කර හැදෙවෙන්න හැදුවත් වැහැරිලා අද මැරුණනේ ඔන්න මම කිව් අයිති නැති කුණු කය කොහි යන්න නිසසල විලස තබනවදෝ එහි ඔන්න ඉක්මන් කරලා අරගෙන උන්ගෙන යනවා අමුසොහොනකට දැමුවයි සිහි කරවනවා දමලා ගියා දැන් තනියෙන් එහි තනවා
මලකුණ විලත කය දැන් සොහොනෙහි වෙනවා සැක රැක හිටි නමුත් අද රැක වරණ නැත සැකගෙන කොරන්නට දෙයකුත් කයට නැත මැරුණට පස්සේ සිදුවන දෙය එලෙස වෙත දැන් සිහි කර බලමු කය වෙත වන ඒවත හැවන්න විට දිනරි කැලවට කර එන්නි මොනවා කන්තදෝ රොඩු ගොඩ නෙවැවන්නි කීවා වගේ ඉව කර බඩ ගුලියෙන්නි ඇද ඇද කනවා බඩ වැල් ටික අදිමින්නි ඉදිමිලා තිබේ එක දවසයි ගතව ගියේ බැලුවොත් එකය කුණු ගඳ දැන් සියලු පැයි නිලමැති කැලන් වට කර විජුලන ඒවයේ හනුවන් පිරිලා ඇත නලියන ලෙසට උයේ මොනවද දින දෙකයි තුන හතරයි යන්නේ කුණු ඕජසනි ගඳ දෙවමින් පිටවන්නේ හංකඩ පැලිලා පුපුරා කුණු ගැලු තැන්නේ කුණු කන සතුන් එය ලෙව කයි සැමතින්නේ ඇතතික නිදමි තැන තැන මතුවන්නේ මේකද මගේ කිව් කයේ හැටි පෙනියන්නේ ඒ ඇට ටිකත් දිරකද වී වැටියන්නේ මගේ කිව් කයත හිමිකාරයෝ කොහිවන්නේ දිරකද වෙලා ඇට කටු ටික අද දිරලා පත් බවකටම ගියන්නේ වැඇට නැහැ එකලා එහෙනම් ධාතු හතරෙන් හැදු කය සකලා විහිදී ගියා සිව් ධාතුවකට ඇදිලා මේකද මෙපුණු කය මගේ අයි කියපු තැනි හිමිකම් කාටද නැහැ කය කිසිම දිනි මටමින් සැම දිනාටද ඔය උරුමේ උනි එහෙනම් හොද කයක් කාටද ලොව ලැබුනි එහෙනම් මේ බඳු කය දිරකද විලා ඇති මල පර උන වෙලස කය පර වෙලා යති කිව්වේ මේ ටිකනේ අද සිහි කෙරී ගති දැන් සිහි කරන්නකො මේ කුණු කයේ පැති මේ කය වටින වද හැද වැඩවි ඉන්න මම හරි හැදයි කීවට ඇත්තද ඔන්න කුණු වී මැරෙන අය මේ කුණු කරපින්න දඟලයි මගේ කියමින් බදමින් මෙන්න ඇති තතු නිතර සිහි කරනකො බොරු නොවෙති අතහැර මිදෙන දහමෙහි මග මුල දකිති එහෙනම් මේ බඳු කය මුල් කරගෙන දකිති මේ කුණ භාවනාව කිසියම දෙවති මල පරවන වෙලස කය පරවෙති ඔන්න කිව් බණ දකින්නකො දැන් විතර යෙන්න කැටිකල ගාතාව දැන් සිහි කරපන්න දකිනවා නිවන් විදසුන් මග වැඩිමින්න සාදු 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 පූජේමි බුද්ධං කුසුමේන නේන පුඤ්ඤේන මේ තේන ලබාමි මොක්ඛං උප්පං මිලායාති යතයි ධම්මේ සායෝ තතයාති විනාශ භාවං සාදු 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 සීල සසුන අද මලකින් දැකගෙන සමාධි සාසන යලි දකිමු හඳුන් කූරකින් සාසන අගගෙන වැඩුවා පෙර බොදුනු ඔහිතමු වටින දහම් මග යටපත් උන විට සුවඳ පුදා නිවනත් පතමු කිරගියක් පනි නිවන් දකින අය ලොව නැති හැටි දැන් සිහි කරමු හඳුන් කූරකින් නිවන් මගක් දුනි පෙර බොදුනු එම මග ඉඳලා වටින දහම් මග හරියට සිහි කොට සමාධි හිත වැඩුවන්නේ එකලා එබඳු වටින ධම්මග අද මතු කොට නිවන් දකින මග මේ කියලා දෙනවා සත වෙත යහපත වනු ඇත සීකරණකො සම වෙතේ ඉඳලා සැම දෙනා පෙරමින සමවත් සිත රැගනු මැන අත් දෙක උකුලේගෙන දෙනෙත් අඩවන්න ඉන්නකොගෙන පිට හඬක් නොම දෙනු
ඔබ අපායට නොම යනු මෙහඬට කන් දෙනු නිවන් දකින්නට මගක් සිහි ගනු පව්කම් කරලා මොකටද මේ කරගන්නේ ඇයි හඬ නගලා දුක් ගිනි පාපිට යන්නේ වටිනා දහමටත් නිගරුනේ හිත පන්නේ පොඩියක් ඇත හිතනකො නිවනම දෙන්නේ සංවර වෙලා නිත් නදවන් කරගන්න අත් දෙක වෙතට අතැඟිලි සිහි කරපන්න මවලා හඳුන් කූරක් දෙමි දැකගන්න දල්වා තිබෙන ලෙස පෙන්වමි එලෙසින්න දැන් මේ සැරසෙන්නේ වදනක් කියන්නටයි ඥානව කතාවක් ඒ සහ කරන්නටයි යොමු කර බලන්නකෝ සදහම් දකින්නටයි සමවත් ගුණ නගන්නේ මග ගුණෙන් වටයි හඳුන් කූර නිහඬ හඬක් අද අප වෙත ගෙන දෙවන්නේ පින්වත ඔබ මා වගේද චරිතේ ඔබේ හැඩ ගසන්නේ හඳුන් කූර නිහඬ හඬ අප වෙත දුන්නයි සිතන්නේ අපිත් දහම් අනුවම මේ ගුණ ඇති පිළිතුර දෙවන්නේ පින්වත මා මේ තැන අද ඇද නැති විලසයි ඉන්නේ මා වගේ ඔබ ඉන්නවාද දානින් මට පවසන්නේ හඳුන් කූර නිහඬ හඬින් මේ ටික අප වෙත දුන්නේ අපිත් දහම් පිළිතුර දෙමු අවංක බව කියමින්නේ හිතද කතාවදන් අපි වංක විලස නැහැ තබන්නේ ඇද නැති ලෙස අවංකවයි අපිත් සමාජයේ ඉන්නේ එහෙම අපිත් අවංක වෙමි හඳුන් කූරේ ඔබද වැන්නේ ඇද නැති ඔබ වෙතට සමයි අවංක වෙමි අපි කියන්නේ මේ පිළිතුර මෙසේ දෙවමු එම විට ඒ ලෙස කියන හඳුන් කූර අපෙන් අසයි පින්වත මා වට හොඳිනා සුවඳක් ඇත වට කරගෙන ඔබේ සුවඳ එම ලෙසිනා අවසන්නකෝ දහම තුලින් නිහඬ හඬක් දුනි එතන අප වට කර වැඩද කතා සුචරිත සුවඳින් තිබෙන්නේ දුසිරිත් ගඳ අපිට නොමැත සුචරිත ගුණයෙන් දකින්නේ සුචරිත සුවඳින් නිතරම අප වට කරගෙන තිබෙන්නේ හඳුන් කූරේ ඔබට සමයි මේ ලෙස පිළිතුර දෙවන්නේ හොඳමයි පින්වත මා වෙත මගේ මුදුන දැන් දකින්න බබලන ලෙස ඔබට පෙනෙයි සුවඳ දුමක් පතුරමින් ඔබ මට සම නම් එලෙසට උපමා සසඳලා කියන්න හඳුන් කූර නිහඬ හඬ අප වෙත දුන්නයි සිතන්න බුදු දම් සංග කියන එවන් තෙරුවන් ගුණ සිහි කරන්නේ අපේ මනස නිතරම ඔය බබලන විලසයි තිබෙන්නේ දම් සුවඳ ගුණ හඬගෙන සම විට ලොව වෙත යවන්නේ සුවඳ දුමට සමයි අපින් විදෙන හඬ පවසවන්නේ ඒ විලසට කියන විටදී කුර යලිත් හඬ නගති පින්වත මගේ මුදුනේ පාටන් අලුවන දෙයකුත් පෙනෙති මට සමනං ඒ බඳු දෙයට ඔබ ඇලු මොනවද එපැති දාම අනුව පවසන්නෙකු කුර හඬක් ගෙන දෙවති අවිදුව සහ තණ්හා දෙක දහම් දකින විට ඉතිනි මොහොත ගානේ අලුවන හැටි දැකගෙන අපි පෙලෙසිනි හඳුන් කූරේ අපේ අලුවන දේ ඕකයි පවසමිනි හඳුන් කූර වෙත සමවෙමු චරිතේ තුලින් ඔය ලෙසිනි හොඳමයි පින් වෙත මාමෙම විලසට මිහි කෙටි වෙනවා මා කෙටි වන විලස ඔබේ කෙටි වන දෙය අසවනවා හඳුන් කූර මෙහෙම හඬක් නිහඬ හඬින් ගෙන දෙනවා අපේ අලුවන දේ මොනවද අපිත් හොය මුලව තන්නේවා අවිදුව තණ්හා දුරුවන විටදි කුමද සිදුවන්නේ සතර ගමන කෙටි වෙන හැටි දකිමු මෙසේ එලෙසින්නේ ඒ විලසට දකින අපි කෙටි වන දේ දකිමින්නේ
කුරට අපි දැන් පවසෙමු උපමා සම බව වන්නේ එහෙම කියන විටදී මේ විට කුර අපට මේ කියන්නේ පින්වත මා මේ විලසෙත කෙටි වී අන්තිම කිවන්නේ මමයි මගේ ඉතිරි නොමැති මෝතක මේ ගිනි නිමෙන්නේ මාගේ හැටිද මේ විලසයි ඔබ කොහොමද එහෙම වන්නේ කුර මෙහෙම නිහඬ හඬින් අපගෙන් පිළිතුරු අසති අපේ ගමන කෙලවර ගැන මේ විලසින් අප දෙවති අවිදුව තණ්හා දුරු වී සාගගින්න දුරු කෙරෙති දේශ මොහ ගිනි නිමුණා සතර ගමන ඉන්නවති මමයි මගේ ඉතිරි නොමැති අනුපදි ශේසයි කියන මොහතක් ගෙයි අරිහත් වේ කෙලවර එම බව ගමන අන්තිම එම මොහොතේ පටන් මමයි මගේ යයි කියන කිසි දුකකුත් ඉතිරි නොමැත නිවනේ පිරුමයි එතන මේ බුදුබණ අනුව මෙලෙස කුර වගේ දැන් හිටින්න කුර කියයි මා වගේ ඔබ චෛතේ ඔබේ හැඩ ගසන්න ඒ වගේ හැඩ ගසා චරිතේ නිවන් දකිමි යයි ඉතින්න බුදු රජ ළඟ මේ මා සබා ඔය විලසටගෙන කියන්න මේ විලස හඬ දුනි අපි දැන් කුර අරගිනි අරං බුදු රජ දැනි යමු එවන් තන පුදන විලසිනි මුනි රජි දුනේ කූරෙන් පිළිවෙත දැකලා ආවා පිළිවෙතින් ඔබ පුදනට හිතලා උපමා සසඳලා පිළිවෙත් මග වඩලා දකිනවා නිවන් බුදු සමිඳුනි මග හිතලා මේ විලසකට හඳුනින් කූරක් පුදමු මේ පිදුමකින් නිවනට මග ගැන දකිමු වටිනා නිවන් මග යලි මග ලෙස දකිමු ඒ මග අනුගමන කර දුකකින් මිදෙමු සාදු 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 සුගන්ධි කාය වදනං අනන්ත ගුණ ගන්ධිනා සුගන්ධිනාහං ගන්ධේන පූජයාමි තථාගත සුගන්ධි කාය වදනං අනන්ත ගුණ ගන්ධිනා සුගන්ධිනාහං ගන්ධේන පූජයාමි තථාගත සුගන්ධි කාය වදනං අනන්ත ගුණ ගන්ධිනා සුගන්ධිනාහං ගන්ධේන පූජයාමි තථාගත සාදු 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 සීල සමාධි යනුවෙන් නිවනට එබඳු මගයි ඒගෙන උන්නේ ප්‍රඥා ශාසන දහම් වඩන විට සමාධි ගුණ සහ නුවන් ඉන්නේ වැඩෙන මෙබඳු හිත සිව් පිළිසිඹියා නුවනද එළියද වඩමින්නේ නිවන් දකුණු ඇත ඒ බව බොරු නැත පානින් උපමා පෙර දුන්නේ තෙර බොදු නුවන් පහනක් දල්වලාගෙන හේතුව අනුව ඵලයක් එන තැනේගෙන හේතුව නැතුණු තැන ඵලයක් නැති යන දහමක් දුටුව මේ තතුලෝ පෙසේවන වටිනා දහම අද හරවත් ලෙස තිබුණු වැතිලා ගොතින් නමකට පහනක් එතුණු දල්වා පුදා නිවනක් පතනවා පෙනුණු කෝ ලැබුණ නිවන් නැහැ නවැනුවනට කරුණු එහෙනම් මෙදා හරියට තතු දැක ගන්න පානක් පුදමු හේතුවේ ඵල දකිමින් පානේ දැල්ල වගේ ජීවිතේ හැටි ඔන්න දැනගනු පිණිස පවසමි තතු දැක ගන්න සම දෙනා සම වෙතෙහි සිත මෙසේ සිතනු මැන තම තමන් ඉදිරියේ පානකුත් දකිනු මැන දොළොස් මාස දැල්වෙනා පාන අද මිලෙසකින සීකරන් සිටින්නකෝ තමන් මේ දුටුව මෙන දැන්නේ පහනි දැල්ලත් නොද ඇති පෙනෙති ඒ ටික දැල්වෙනා අයුරුද සිහි දෙවති තෙලසා තිරය ඒ තැන හොඳ ඇති පෙනෙති තෙල පෙඟි පෙඟි තිරයද පෙඟි ඇති පෙනෙති ඒ තැන සුළඟ මද මද ලෙස හමා ඇති සත්වන තැනි ඒ තෙල් හත් වෙලා ඇති
සුලඟද මුසුව පොඩි බිඳු බිඳු ගිලී ඇති ඒවා කෝටි ගණනින් එහි නැගී ඇති වැල නොකැඩෙන විලස තෙල් බිඳු එහි නැගෙත කුලඟද මුසුව ඒවා රත්න වනු පෙනෙත හේතුව එයයි ඵලයක් ලෙස ගිනි ගනිත දැන් ගිනි බිඳක් විලසට තෙල් බිඳ පෙනෙත මේතන සැනින්නේ ටිකගෙන උඩ යනවා අඟලයි දෙකයි ඇහි පිය මොහොතින් යනවා එතුළු මොහොතකට ඒ තෙල ගෙවි යනවා හේතුව ගෙවුණ දැන් ඵලයක් නොම වෙනවා හේතුව තිබෙන තුරු ඵලයක් ලෙස නගින්න ඒ ගිනි බිඳුව හේතුව සමගින් ගෙවින හේතුව ගෙවුණු විට ඒ ඵලයක් ගෙවින මේ තෙල් බිඳුවේ හැදෙනා හැටිනැව ඉතින මේ වගේ කෝටි ගණනින් ඒ බිඳු හැදෙති හේතුද කෝටි ගණනක් මතුන එවැති ඒතන ඵලය බිඳු ලෙස ගිනි බිඳු හැදෙති වැල නොකැඩෙන විලස උඩ උඩ ගොස් බිඳෙති අරගෙන බිඳෙන මේ ටික හැර ඔබඳු තැන දැල්ලයි කියා තව කුම දෝ තිබුණෙගෙන එහෙනම් ඇහැක් ඇර බැලුවොත් එබඳු තැන මොනවද පෙනින්නේ ඇත්තද එබඳු දින හටගෙන බිඳෙන තෙල් බිඳු ගිනි බිඳු හැදුන ඒ මග පෙනින්නේ නෑ ඇහැකට ඉතින වැල නොකැඩෙන විලස වී වෙන දෙය එතැන එක් කර එකක් කර පෙන්වයි පවතවන නොනිමි දොළොස් මාසකුත් මේ පෙනෙන්නේ කීවත් කොයිද එහි පහනක් දකින්නේ පහනයි කියන තුරුවත් ලොව ඉතින්නේ පවතින පහන් දැල්ලක් කෝ කොතෙන්නේ හටගෙන බිඳෙන පොඩි පොඩි ගිනි බිඳු හැදිලා හේතුව සමග ඇදිලා උඩකට ඇදිලා ඇයි පිය මොහොතකින් ඒ ටික යයි බිඳිලා එහෙනම් කෝ පහන කිව්දේ කොහි කියලා පානය කියන වචනය කියවලා යන විටකදී එබඳු හේතුද ඵල හැදීගෙන ගිනි බිඳු වටයකුත් නැරගෙන නිවී යන අයුරක් දකින්න කොනුවනින් එසේ තැන එහෙනම් අපේ ජීවිතයක් මේ දැකලා උපමා සසඳන්න ඔය විලසට හිතලා ජීවිතේ පහන් දැල්ලක් වගේ යයි කියලා පෙරබොදුනුවන් කියනවා ඔබ ඇත අහලා එහෙනම් එබඳු පෙර දින බැලු අයුරුගෙන අදගෙන පවසනවා ජීවිතේ දකින මෙන කරු මේ බලය මේ පහනට තෙල කිවන මස්ලී මේකය ඒ තෙල පෙඟි වැටිය මෙන කන බොන ආර මේකට සුලඟක් දෙනවා ඒවා එකතු කර දිවි බිඳු සකසනවා සත්වන මොහොතකින් දිවි බිඳුවක් දෙනවා හටගෙන බිදෙන්නට ඒ මොහොතක් යනවා එක එක මොහොතකින් හේතුව ගෙවිලා යති කර්මයේ බලය භෝජන සායි බඳු පැති හේතුව ලෙස නැගී රත් කර ගෙවිලා යති ජීවිත බිඳක් හදලා එය ගෙවිලා යති වැල නොකැඩෙන විලස මේ වගේ බිඳු හදලා එන එම ගමනින් දම හටගෙන බිඳිලා යන ජීවිතය ගැන හිතුවොත් කුම කියලා මම යයි කියන තුරු කවුරුත් නැහැ කියලා කිව්වේ මේ ටිකනේ ඔය ටික සීගන්න ජීවිත බිඳු දහසක් හට ගනිමින් වෙනසියන්ට ඇති අකුරක් කිව් තැන්න බලනක කොහිද මම කියන අතුරු ඔන්න ඉන්නා කෙනෙක් නැති ලෝකෙට රැවටෙනවා මම කිය කියා ජීවිතේ පවසනවා බොහෝ කල් ඉන්න අය ලැස ලොව හැවටෙනවා ඇත්ති සත්‍ය ඔය විලසට වැටි යනවා හටගෙන බිඳෙන දෙය හැර ලොව පවතින්න මොනවද තිරව තිබුණේ සිහි කරපන්න දෙවි බඹ කිවත් ඔය ටික මයි දැනගන්න ඉන් වැඩි ජීවිතය කාටත් නැහැ ඔන්න බොහෝ කල් සිටින දෙවියන් කීවත් ඉන්නේ වැඩ පිළිවෙලක් පමණයි හටගෙන වන්නේ හටගෙන බිඳෙන මේ ටික කැට මම යන්නේ කියනට කෙනෙක් නැ නැවලව උපදින්නේ මගේ කියන සෑම දෙයක්මත් එලෙස වෙති ලෝකය කියන සෑම තැන දේ එහෙම වෙති හටගෙන බිඳෙන වැඩ පිළිවෙල ලොවේහි ඇති හැවතෙන නිසා ඇති දේ ලෙස පෙනෙනු ඇති එහෙනම් මෙහෙම හරියට සිහි කරගන්න ඇති දේ වගේ පෙනුනත් මොහොතක් ඔන්න එක ලෙස තිබෙන දේ නැති ලොව තැනේ
දෙකින් එදහම් කොහොමමයි හටගෙන බිඳෙමින් හටගෙන වෙන සියන ලෝකය රවටන්න අප හදනවා නෙවෙයි ඒ දෙස නොමවන්න පවතින දෙයක් කරන දෙමිය හදමින් දඟලා අපිම රැවටෙනවනි දැකගන්න එහෙනම් මේ දහම පහනින් විසඳුතන ජීවිතයක් පහන් දැල්ලක් වගේමගෙන හටගෙන බිඳෙනවා පමණයි එහි මිවන කෙනෙකුන් දෙයක් නැහැ නැවලෝ කිසිම තැන මේ ටික නිසි විලස දුටුවොත් දැනගන්න මම මග කියන්නේ මොන වටද ඕන්නේ බොරුවක් ගීතලා රැවටුණා නැවැ මෙලෙසින් මේ දම් දකින්නවා නැන බල වැඩමින් වටිනා දහම වැටහුනොත් නුවණ වෙති හිම්පිලි මහා නැන සිමින් මහා නුවණ දෙති ඒ මහා නැන නුවණ සමගින් ගුණය ඇති මගඵල ලැබෙනවා බොරු නැත දහමේ පැති හරියට දහම් වටහන්නට සිත ගන්න මෙලෙසින් මහා විදසුන් නැන වඩමින් පානෙන් Taman ජීවිත තතු දැක ගන්න මේ විලසකින් නැන පානක් වඩමින් පානක් පුද මුබුදු රජ ළඟ පුද නැමෙනා මේ දන දහම් හේතුවේ ඵල දහම දැන නැන බල නුවණ වඩ නෙමියයි කියන මෙනා පහනක් බුදමු මුනිඳුගේ ළඟ මිලිස දැන සාදු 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 ඝන සාරප්පදි තේන දීපේන තම දං සිනා තිලෝක දීපං සම්බුද්ධං පූජයාමි තමෝනුදං ඝන සාරප්පදි තේන දීපේන තම දං සිනා තිලෝක දීපං සම්බුද්ධං පූජයාමි තමෝනුදං ඝන සාරප්පදි තේන දීපේන තම දං සිනා තිලෝක දීපං සම්බුද්ධං පූජයාමි තමෝනුදං සාදු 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 සීල සමාධි ප්‍රඥා සාසන ධම්මගයි ඔබ ඔය වැඩුවේ සමාධි ගුණගෙන ප්‍රඥා වැඩු තැන නිවන් මාගයි අද සිහි කෙරුවේ වටින දහම අත මේ මොහොතේවත් වැටහුනි නම් මග ඵල සිදුවේ වටින ධම්මග වඩා නිවන් සුව ලබනුව මහසිත වෙයි පොදුවේ ඒ තුන් ගුණය සිහි කර අද සැමට මනා දුන්නා උතුම් ධම් පදගෙන විසඳුමෙනා වටිනා දහම් මග වඩමින් සියලු දෙනා නිවනම දකින්නකො බව දුක හරිමු දැනා මේ බුදු දහම සැම සත වෙත සිත වේවා බුදු රජුන්ගේ ළඟ ලෙස සැම සිහි වේවා සය මහ නැන නුවණ ඇති මුනි සිහි වේවා අසම වූ සම ගුණය වෙත පූජා දේවා බුදු රජුන්ගේ මහ ගුණයට පුදන්නට මවනිමු සය වරුණ කොඩියක් මෙතෙන් පිට සැමකෙම අතින් මැවි මැවි අද නැගින්නට අදිටන් කරනවා එම කොඩි මෙතෙන් පිට සය මහ වරුණ කොඩි අහසට නැගීවා සම්බුදු රජු දුන්ගේ ගුණයට පිදේවා අපමණ අහස වැනි ගුණ සිහි කෙරේවා සාදුය නද දෙවා මුනි රජ පුදාවා සාදු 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 සම්බුදු රජින්දු දුන් සදාම් ගුණ දැකලා නෙක නෙක වරුණ උපමාවෙන් ඔප කරලා අවබෝධයට උපමා සකසා සදලා දෙසවන සංග පෙළට දම්දරයයි කියලා දම්දර ගුණ සඟුන් සිහි කර දහම වෙත පූජා කරන්නට වරු නැති කොඩිද ඇත නෙක නෙක වරුණ කොඩි මහා කොඩි මැවිය යුත ආසක් වැනි දහම් දර සඟ පිදිය යුත දම්දර ගුණය වෙත පිදෙනට සිත තබලා ආසක් වගේ අපමණ ගුණ කඳ හිතලා නෙක නෙක වරුණ කොඩි තම අත කිනි මවලා ආසට යවනු මැන අදිටනකින් තබලා ඒ මහා කොඩි කඳින් දම් කඳ පිදේවා දම්දර සංග ගුණය සිහි කර පුදාවා බුදු රජ සදාම් දෙහි සිහි කර පිදේවා නෙක නෙක වරුණ කොඩි මෙලෙසින් පුදාවා සාදු සාදු සාදු
දම් දර ගුණ කඳින් දම් පදගෙන දෙවන එම ගුණ දකින මහ නැන නුවණින් හැදුන හද පිරිසිදුව සොදු කොඩි ලෙස බබලවන මග පළලක් සඟුන් සිහි කරනෙමු ඉතින සුදු කොඩි වගේ හදවත් පිරිසිදුවන්නේ ආසක් වගේ අපමණ ගුණ කඳවන්නේ ආසක දිලෙන ලෙස නිදහස් හිතවන්නේ ඒ මග පල ඇති සංග පෙළ පුදනට වන්නේ එම ගුණ සිතින් මහ සුදු කොඩි මවාවා සුදු කොඩි සමග සුදු කොඩි වැල් මැවීවා ආසේ අදිටනින් ඒ කොඩි සිටීවා මහ සංග පෙළට ඒ සුදු කොඩි පුදාවා සාදු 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 බුදු දම් සංග කියන තෙරුවන් ගුණ දැකලා පූජා කළා මෙලෙසින් සැම කොඩි මවලා කොඩි බබලන විලස සැම වෙත ජය ලැබිලා පැරදුම් නොවේවා කිසි කලක දිසකලා හිතු පැතු සියලු සැම ජය සෙත ලැබේවා පැරදුම් නොදෙන මහ නිවනද ලබාවා මා ජය ලෙස නිවන් සුවයම ලැබේවා සැමතම ජය සෙතින් සැනසුම ලැබේවා සාදු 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 ශාසන සෙවන දෙන මහවියනක් කියලා බුදු පිය රජින්දුන්ගේ ගුණ කඳ ගැන හිතලා පහසි වූ අපා බය දුරලන ගුණ දැකලා බුදු පිය සතුන් ගුණ පුද නෙමු සෙත පතලා රජ බය සොර බයද ගිනි බය දුරු වෙන්නේ තම අය දුබික් බයකින් දුරු කරවන්නේ සෝබිය සියලු නොමිනිස්බිය දුරලන්නේ සාසන රැකවරණ මහසිත සලසන්නේ මේ සිත දෙවන බුදු සතුනට පුද නැමෙනා දෙවනක් දෙවන මහවියනක් මවමුගෙන සමතින්බියන් මවලා අද අහසෙතනා තබලා අදිතනින් පුද නෙමු සතුන දැනා සාදු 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 සාසන සෙවන ගුණ යෙතමීගෙන පුදන මහවියනක් මවා පිදු මෙම පින් රැහෙන සැකවරණයක් වේවා ජය සිත දෙවන බාධක දුරුම වේවා අපලද ඉතින සැමතැන් සියලු මාරක බැමි දුරු වේවා බාධක අපල සහ මුලතම දුරු වේවා සාසන රැකවරණ සැම ජය සකසාවා සැකවරණයේ සිතගෙන නිවනට යාවා සාදු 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 සුචරිත ගුණය ඇති බුදු සතුනට මෙන්න වටසලු මවා පුද නෙමු රැකවරණින්න සාසන සියලු බිම් සුචරිත සලු වෙන්න වටවී සෙතම වේවයි පත නෙමු ඔන්න සාදු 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 මේ ගුණ කඳ සියලු සත වෙත ලැබේවා පැරදුම් නොමැති මහ සෙත් ගුණ නැගීවා සාසන තිසරණී සෙත සැම ලබාවා තිසරණ සරණගෙන නිවනම ලැබේවා සාදු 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 මෙතුවක් හිතද කය සහ අපේ වදන යන තුන් දොර වෙතින් විද වරදක් කිසිම තැන පෙරලෙස සිහි කරම කම අවකෙරෙන මෙනා කම අවකරමු බුදු රජ ළඟ කියමු දැනා සාදු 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 කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයන් කමමි බන්ති ඌරි පඤ්ඤ තථාගත කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයන් කමමි බන්ති ඌරි පඤ්ඤ තථාගත කායේන වාචා චිත්තේන සමාදින මයා කතං අච්චයන් කමමි බන්ති පුරි පඤ්ඤ තථාගත සාදු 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 අද මේ පින්වත් පිරිස ඊටම ශ්‍රද්ධාවෙන් වන්දනාමාන පූජා සත්කාර ගෞරවය ප්‍රපස්ථාන සහිතව සම්මා සම්බුදු පියාණන් වහන්සේලා අග්‍රකර මහා සංඝරත්නය මහා ගුණරුවින් නිර්මිත වැඩ දිනනවා සමානෝධී කරගෙන
සීවිත රත්නේ සඳහා අනන්ත වන්නා ගුණ උපහාර පූජා සිද්ධ කරලා සීල සමාධි ප්‍රඥා ගුණ වලින් විදර්ශනා නෝන වදලා ඒ වාගේම සියලු ආකාරයේ සමත විදර්ශනා කියන්නා උදිත සමාධියෙන් පුහුණු කරගෙන ලැබුවා වූ යම් වාසනාවක් ඇද අනන්තයි අප්‍රමාණයි සතර දුක් දුරු කරමින් ඒකාන්තයෙන් උතුම් නිවන් සාක්ෂාත් කරගන්න හේතු වාසනා තමයි මේ සදාකාලිකවම සතර අපා දුකින් නිදහස් වෙමින් ලබන්නේ නිවන් සාක්ෂාත් කරගැනීමට හේතු වාසනාවන්තිය බොහෝ සිටිනවා ඒ නිසා මේ පිණු මේ මාර්ගයේ අවතීන වෙලා උතුම් ගුණයට පත් වුණා නම් ඒකාන්තයෙන් මින්මතුවට සතර අපා බයින් සදාතන නිදහස් වෙනවා සංසාර දුක් කෙලවර කිරීම ඒකාන්තයෙන් සිද්ධ කරගෙන නිවන් සාක්ෂාත් කිරීම පූර්ණ කරගන්නවා ඒ බඳු මහා වාසනාවක් ගෙන දෙන අනන්ත ගුණ ඇති මහා පූජාවකුයි අද මේ පළමු අවස්ථාවේ සිද්ධ කරගත්තේ කියා සිහි කරගන්න ඕනේ ඒ වගේම තව දුර වේලාවකින් මේ පිණතුන්ට ඒ උත්තරීතර වන්නා වටමිනේ මහා බුදු පියාණන් වහන්සේලාට අතිවිශි බෝධි රාජයන් වහන්සේලාට ඇතුළු උතුම් වූ බුද්ධ රත්නේ ධර්ම රත්නේ සංඝ රත්නේ අනන්ත ආශිර්වාදයේ ගැප් කළා මේ සෙත්පැන් සකස් කරලා ඒ වගේ මහා ආශිර්වාදයක් ගැප් කරදී මේ උතුම් සමාධිමත් අවස්ථාව ඊළඟට තිබෙන්නේ මේ නිසා තව දුර වේලාවකින් ඒ අවස්ථාව ලබා දෙන තුරු සංවර භාවයට පත් වෙලා සුළු වේලාවක් සාන්ත වෙන්න සෑම දිනකටම යම්තක් වේවා